Right. Good morning to all of you. සුබෝදෑසනක් ඔබ සියලු දෙනාටම. අද ඔබ join වෙන්නේ අලුත් දෙයක් විශේෂයෙන් අපේ mastermind එකකින් කරන අලුත් දෙයක් mastermind master class programs වල live trading session එකක් කරන්න. එතකොට අපි live trading session එකක් කරද්දී මොනවාද අපි බැලිය යුත්තේ සඳරුවන් දාලා තිනවා. Good morning. Good morning to all of you. පිටරටින් join වෙන්න සමහර අය ඉන්නවා. So ඒගොල්ලන්ට good afternoon, සමහරට good evening. එවැනි ආකාරයෙන් ඔබ සියලු දෙනාම join වෙනවා ලෝකේ එක තැන් වලින්. ඉතින් අපේ පරණ ස්ටුඩන්ට්ලා කීප දෙනෙක් join වෙනවා. ඒ කට්ටිය මතක් කරන්න ඕනේ මම හිතන්නේ පැතුම් කියලා ඉන්නවා අපේ පරණ ස්ටුඩන්ට් කෙනෙක් මිස්ටර් පැතුම් එයත් හරි අපේ හොඳ ස්ටුඩන්ට් කෙනෙක් දෙවි කිව්වා යා මතක් කරන්න කියලා. මේ ඒ වගේ කීප දෙනෙක් batch 2 එකේ batch 7 එකේ wealth management කට්ටිය join වෙලා තියෙනවා. ඉතින් දැන් මේ දවස්වල stock market එකේ මොනවද වෙන්නේ? අද අපි ඉගෙන ගන්න යන්නේ මොනවද? What are we going to learn? We're going to talk about that first. එතකොට අපි හැම වෙලාවෙම ඔබ බලනවා ඉතින් for what are you joining today? දැන් අපි එක මතක් කරොත් ගිය සතියේ අපි මේකද actually intelligent investor workshop batch 10 එක පොඩ්ඩක් අපි වැඩි කරලා තියෙනවා content විශේෂයෙන් stock market A to Z theoretical දේවල් අපි recordings through ලබා දීලා මේ වගේ interactive sessions අපි online කරන්න තීරණය කළේ බලවත් ඉල්ලීම් ආපු හින්දා. මොකද සමහර අයට දැන් for example කෙනෙක් කියනවා live class එකට මේ live trading session එකට මට join වෙන්න බෑනේ. මට 5න් පස්සේ තමයි පුළුවන්. ඉතින් live trading 5න් පස්සේ නෙමෙයි කරන්න වෙන්නේ. ඇයි උදේ 9:00 ඉඳන් 2:00 still from 9:30 to 2:30 stock markets are open. අපි මේ වෙලාවේ තමයි stock market එකට login වෙලා බලන්න. අපි ගැන අපි කතා කරමු. right. දැන් අපි wealth management එකෙන් කරපු කට්ටිය ඉන්නවා. Intelligent investor program එක join වෙච්ච කට්ටිය ඉන්නවා. ඒ වගේම මේ webinar එකට විතරක් සමහර අය join වෙන්න ඕනේ කියලා අවස්ථාවක් අපි ලබා දුන්නා එක්තරා price එකකට. ඒතර මේ හැම දෙයක්ම අපි එක තැනකට ගෙන්නන්න ඕනේ. like today in our course you all are coming from different backgrounds. එක කට්ටිය එක backgrounds වලින් එන්නේ. එතකොට අපි Intelligent investor batch 10 කියන එක මේ 2024 කියන්නේ මේ අවුරුද්දට කරන අන්තිම batch එක stock market wealth management ඔක්කොම මේකෙන් අද මේ අවුරුද්දේ අදින් ඉවර වෙනවා හැම දෙයක්ම. මොකද election එකෙන් පස්සේ තේරුමක් නැහැ stock market එකට invest කරන්න ගිහිල්ලා. ඒත් එක්කම ඔක්කොම theories enter වෙලා ඉන්න ඕනේ. December වල ඔයගොල්ලෝ enter ආයි buy කරන්න බලාපොරොත්තු වෙනවා. අපි ඒ ගැන කතා කරමු right ඉස්සරහට. right. එතකොට batch 10 එක කට්ටියට already you have got access to stock market lessons only. wealth management course එකේ තියෙන stock market lessons 30 ගාණක් තියෙනවා. ඒ lessons ඔක්කොම දැන් හෙමින් බලලා ඉවර කරන්න. ඊට පස්සේ students can watch lessons anytime anywhere. the theories ඔක්කොම එතන තියෙනවා. then number 2 ගිය week එක අපි කරපු වැදගත් දෙයක් තමයි stock market lessons ඔයගොල්ලන් බලනවත් එක්කම අපි දුන්නා ඔයගොල්ලන්ට overall ශ්‍රී ලංකා economic ගැන right ශ්‍රී ලංකා economic ගැන කතා කරා. Before election what to do, after election what can happen. ඒව ගොඩක්. ඒත් එක්ක USD ඩොලර් එක කොහොමද ඔයගොල්ලන්ගේ stocks market investment වලට බලපාන්නේ. ඉතින් අද අපි join වෙන්නේ live trading class එකට. මේ වෙනකොට batch 10 students ලා already දැන් recordings බලලා ඉවර වුණොත් හොඳයි කියලා මම හිතනවා. ඔයගොල්ලෝ බලලා ඇති කියලා මම හිතනවා. right. එතකොට දැන් with regard to the overall syllabus අපි කතා කරොත් වැදගත් කාරණාව අපි හැම දෙයක්ම කරන්න ඉස්සෙල්ලා අපි කරන්න ඕනේ මොකද්ද? plan එකක් හදා ගන්න ඕනේ. දැන් අද online trading platforms වල ඉන්න කට්ටිය දන්නවා මොනවාද අද අපි කරන්න යන්නේ කියලා. right. then අද අපි කරන්න යන දේ පොඩ්ඩක් අපි බැලුවොත් අපි එකෙන් පටන් ගමු. ඊට පස්සේ අපි online tradings වලට යමු. right. today screen එක මම share කරනවා. පේන්නේ නැත්නම් පේන්නේ නැහැ කියන ඇහෙන්නේ නැත්තම් ඇහෙන්නේ නැහැ කියලා ඒ වෙලාවෙම දාන්න. මේ ලෙසන් එක අන්තිමට කියන්න එපා පෙවුන්නේ නැහැ ඇහුන්නේ නැහැ. එහෙම එතකොට මේ අපරාධ ඔයගොල්ලෝගේ මේ වටිනා කාලය. also yes කවුරුරි disturb වෙනවා. right. mute කරගෙන ඉන්න හරෝෂ් ජයනි you all have mute and wait නැත්නම් අපි අනිත් disturb වෙනවා class එක. Q&A sessions අපි දෙනවා. right. okay so now very important to know these theories. Live trading market day Q&A session. So this is one of එකක් you can join it as one of or two of so whatever. අපි ඒක අන්තිමට කතා කරමු. ගිය week එකේ ගොඩක් වටිනා දේවල් කතා කරා. if you want access for that mastermind team එකට කියන්න කොහොමද access ගන්න කියලා මේකට විතරක් join වෙච්ච කට්ටිය විශේෂයෙන් අපි කතා කරා election එකට කලින්
හැම political angle එකක්ම we analyzed and told this මේ අනුව තමයි මේක වෙන්නේ. අපි පුළුවන් වුණොත් slides ටිකක් පෙන්නන්නම් අන්තිමට. Next one is with regard to US dollar කොයි වගේ level එකට යයිද, කොයි වගේ level එකක් තියෙයිද, maintain වෙයිද, export import හැම industry එකටම කොහොමද වෙන්නේ කියලා අපි බලපෑවා. ඉතින් අද අපි market trading ගැන තමයි කතා කරන්නේ. trading කියන්නේ ඔයා උදේ portfolio එක now you all have to have a strong fundamental portfolio. For example, හැම වෙලාවෙම කියන දේ තමයි දැන් trading විතරක් කරන්න යන්න එපා. That is wrong, right? Or you have to have a strong fundamental portfolio. Like for example, ගිය සතියේ අපි කතා කරේ John Keells commercial dialogue lubricants and ඒ වගේ හොඳ you have a strong portfolio. Then what happens? එතන ඉඳන් build කරන්න ඕනේ. එතකොට 20% trading යට කමක් නැහැ. හැබැයි දැන් ඔබ ගාව ලක්ෂයක් නම් තියෙන්නේ, ලක්ෂ 2යි නම් තියෙන්නේ. මේ ලක්ෂ 2කම trading වලට දාන්න ගියාම ඔයාලට ප්‍රශ්න ගැටලු එන්න පුළුවන්. මොකද market එක යම් කිසි slow down එකක් ආපු ගමන් market එක ඔයගොල්ලෝ loss කියලා තරහ යනවා. බයිනවා. ඊදර ප්‍රශ්න. නේ wife එක ප්‍රශ්න. right යාළුවොත් එක්ක තරහ වෙනවා. ඒක නෙමෙයි. එතකොට ඔයාලට ප්‍රාග්ධනය ප්‍රසාරණය කරගන්න වෙනවා. ඒක නම් පැහැදිලි කරලා තියෙන නිසා ප්‍රාග්ධනය ප්‍රසාර කරගන්න ඉන්කම් එක වැඩි කරගන්න ඕන දේවල් ටික අපි කතා කරලා තියෙනවා. ඒව දන්නේ නැත්නම් අපි මාස්මයි ටීම් එක කියන්නේ ඒගොල්ලෝ උදව් කරයි. right trading අපි වැඩියට බහිමු දැන්. වැඩි කතා බහක් නැතුව වැඩියට යන්න ඕනේ. right key learning objectives today. දැන් මේවා වෙනවද කියලා බලන්න ඕනේ. what are you going to learn today? trading book analysis. so order book එකක් කොහොමද ඔය analyze කරන්නේ? then understanding demand and supply. demand and supply එක තමයි වැදගත්ම දේ හැම එකේම demand ඉල්ලුම. ඉල්ලුම වැඩි නම් මතක තියාගන්න price එක උඩට යනවා. if you have your book, if you have your notebooks ඒවල් සටහන් කරගන්න. ඉල්ලුම වැඩි නම් මොකද වෙන්නේ? price එක උඩට අපි හිතමු මේකට ෆෝන් එකක් තියෙනවා. අපි හිතමු මේ ෆෝන් එක විකුණන්න තියෙනවා. ලක්ෂයකට විකුණන්න ඉන්නවා. එක්කෙනෙක් කියනවා මම සුදාට දෙන්න. තව එක්කෙනෙක් කියනවා නෑ මම උදාහරණ දෙන්න. තව එක්කෙනෙක් කියනවා නෑ නෑ මම ලක්ෂයට ගන්න. තව එක්කෙනෙක් කියනවා නෑ ලක්ෂයක් නෙමෙයි මම ලක්ෂ එකමාරකට ගන්න. අන්න ඔහොම මතක තියාගන්න. ලියාගන්න notebook එකේ number 1. Analyze demand supply. If demand increases, price goes up. Demand එකට බලපාන සාධක. stock market එකේ demand එකට බලපාන සාධක number 1 තමයි political factor. political factor එක ස්ථාවර නම් market එක උඩට යනවා. අපි ඊ සතියේ කතා කරන දේශපාලන වාතාවරණයේදී before election රාජපක්ෂ ගෝඨාභය රාජපක්ෂ පත් වෙන්න ඉස්සෙල්ලා market එක කොහොමද behave වුනේ? after the election කොහොමද behave වුනේ? demand, investor confidence. The number 1 is political. Then interest rates. පොලි අනුපාතය අඩුද කියලා බලන්න. 10 8 වගේ level එක සාමාන්‍යයෙන් අඩුයි කියලා තමයි අපි ඊට වඩා අඩුයි නම් තවත් හොඳයි stock market එකට. Number 3 spending power. මිනිස්සු ගාව සල්ලි තියෙන්න ඕනේ. ඉතින් මේ හැම දෙයක්ම දැන් පොඩ පත් වේගෙන එනවා මේ පැත්තට. ඒ නිසා අපි demand කියන්නේ ඒකයි. supply කියන්නේ supply එක වැඩි නම්. දැන් for example අපි John Keells shares බලමු අද මොකද වෙලා තියෙන්නේ. Analyzing local and international market news. දැන් මේක වැදගත්. ඊයේ වැදගත්ම news එක මොකද international markets වල අපි chat box එකට දාන්න බෑ. international markets වල වැදගත්ම news එක. අපි බලමු කී දෙනෙක් alert එකේ ඉන්නවද කියලා. chat box එකත් බලන ළමයි. එතකොට you all will see. Oh right. So good. Patum says US president. Teranga says US president. Donald Trump dinna US election. Yes. ඒ වගේ. right. good. දැන් අපිට තේරෙනවා දැන් මේක දැන් අවබෝධයක් නැති කට්ටිය ඔන්න බයයි. ඇයි? දැන් ඩොනල්ඩ් ට්‍රම්ප්ගේ දිනුමත් එක්කම මොකද්ද ස්ටොක් මාකට්ස් වලට වුනේ සහ ක්‍රිප්ටෝකරන්සි මාකට්ස් වලට මොකද වුනේ? chat box එකට දාමු බලන්න. right. cryptos has gone up. Stock markets also have gone up. right. ඉතින් ඔයගොල්ලෝ මේව පොඩ්ඩක් alert මේක පැය ගණන් හොයන්න එපා. so this is one thing. right. BTC hit all time high කියලා manual දාලා තියෙනවා. අයත් අපි හොඳ පරණ ස්ටුඩන්ට් කෙනෙක්. yes. so Bitcoin has gone very high. right. එතකොට අපි ගන්න ඕනේ මේ වෙලාවේද? නැහැ. we have to buy before that. ඉතින් මේවා අපි ඔළුවට ඇනලයිස් කරන්න පටන් ගන්න ඕනේ. right. then we discuss that. Next one is practical application, real-time market insights. අපි ඉගෙන කතා කරනවා. Trading order book analysis එකට යන්න. How orders books work in trading. How to implement, interpret, buy and sell orders to make informed decisions. Right.
දැනට online trading කරන කට්ටිය කවුද ඉන්නේ? Let's put a text message and go online trading that you all are doing now. කරන කට්ටිය දාගෙන යන්න chat box එකට I am doing අනේ දාගෙන යන්න අපි බලමු කී දෙනෙක් කරනවද කියලා. වැදගත් වෙනවා අපි දැනගන්න audience එක මොනවද කරන්නේ, online access තියනවද වගේ. ඒක අපිට වැදගත් වෙනවා. Email says yes, Madhuranga says yes, Anushka Kulasuriya says yes. Yeah, so Ranga says yes. So today this Tundanek joined වෙලා තිනවා. 33 people have joined today. So let's see whether we can access the internet connection, hopefully. Right. It's okay. So we are now going to show you live order books. Or a pay නැත්තම් කියන්න so that these can be short. So why we thought to show these live order books and explain you all. I අපි මේ live order books පෙන්නලා ඔයගලන්ට මේ මුගක් පැහැදිලි කරන්න ඕනමානක් තිබේ. මේ විශේෂයෙන් මේ දවස්වල දැන් කතා බහ ලොක් වෙන කාරණා බවට පත් වෙලා මේ කොටස් වෙළඳ පොලේ. දැන් මේ කොටස් වෙළඳ පොලේ මේ දවස්වල මොකද වෙන්නේ? chat box එකට දාගෙන යන්න බලන්න. අනිත් අයට දැනගන්න තමන් මොකද stock market එක කරන්නේ. chat box එක type කරගෙන යනවා. We make it more live as possible, right? ඔතන මේක පස්සේ බලන එක්කෙනෙක් ඉන්නවා නම් live class එක miss වෙලා ඔයා මේක live වෙලාවේ කරන්න පුළුවන් තමයි හොඳ. right. දැන් අලුතෙන් පටන් ගන්න එක්කෙනෙක් a new person will wonder what are we doing here, right? Here is all share price index. ඔයගොල්ලෝ දන්නා දැන් all share price index එක 12789 මේක 12800 level එක පහු කරගෙන අවුරුදු දෙකකට පසු reach කරපු highest level එක reach කරලා පොඩි පසුබෑමක් ලක් වුණා ඊයේ සහ පෙරේදා. අද දිනේදී නැවතත් පෙන්눔 කරනවා ඒකක 30ක ඉහළ යාම. It's showing another 30 points up. Right. ඉතින් අද දැන් මේ අහන්න හොඳ ප්‍රශ්නයක් නෙමෙයි. අද අපේ කියලා හිතන shares දාගෙන යන්න බලන්න chat box එකට. ඒක හරියම වැරදි. මොකද අද අපේ හෙට අපේ එහෙම නෙමෙයි. but සමහර ආසයි මේවා අහන්න මේ කතා. මේ කනට ආස දේවල් තමයි මේ අද අපිට share එකක් දැනගන්න අන්න එහෙම. right. chat box එකට දාගෙන යන්න. ඉතින් අපි බලමු අනිත් අය රෝෂිනී දාලා තිනවා, ආඩ්ඩිය දාලා තිනවා. right. ඉතින් අපි ඊයේ දිනේ දැක්ක නේද John Keells for example දැන් split එකෙන් පස්සේ trade වෙන්න පටන් ගන්න තියෙනවා. අද market is up. Then S&P SL කියන්නේ top 20 companies. So the top 20 companies ගැන දන්නේ නැත්තම් it is safer if you're investing or invest කරනවා නම් top or stock market එක ගැන මුකුත්ම දන්නේ නැත්තම් S&P SL 20 මිල දශකයට අයත් කොටස් මිලදී ගැනීම වාගේ risk එක අවම කරගන්න පුළුවන්. හේතුව ඒ risk එක අවම කරගන්නේ ඒ companies are given by stock exchange මේක top 20. ඒතර John Keells commercial bank dialogue අනේ එවැනි හොඳ සමාගම් තමයි මේකේ තියෙන්නේ. right. ඒතර සමහර අය දැන් S&P SL 20 මිල දශකයට අයත් සමාගම් හොඳයි කියවම අනිත් අයට තරහ යනවා. hotel stocks සමහරට අරන් තියෙනවා. ඒක ගැටලුවක් නැහැ. ඒවා portfolio තිබ්බට කමක් නැහැ. 3-5 රෝල් අපි ඒ theories කතා කරන්නේ නැහැ. මෙතන ඒක trading. right. so turnover මෙතනින් ඔයාලට පේනවා 400 million. එතකොට අද highest turnover දැනට John Keells වල තියෙනවා. දැන් අපි John Keells order book එක බලමු. දැන් මෙහෙම තමයි සාමාන්‍යයෙන් ඔය analyze කරන්න පුළුවන්. අද දිනේදී දැන් හරි demand supply ද වැඩි මේක දැක ගම සමහර අයට දන්නවා ඇති some people know this. that some people know this. අනිත් අය chat box එකේ බලන්න අනිත් අය දාන ඒවා. right. so Patum says demand correct. right. නෑ demand නෙමෙයිනේ. දැන් බලන්න මෙතන වෙලා තියෙන්නේ John Keells වල demand is 6.5 million නේ. so මේක අපි ඉස්සෙල් theory කතා කරමු. මේක බොරුවට දාන්නත් පුළුවන්, ඇත්තට දාන්නත් පුළුවන්. but ඉස්සෙල් අපි බලමු theory. John Keells මේක තමයි live order book එක. ඔයාලට පේනවා දැන් අලුතින් පටන් ගන්න එකනේ බලයි මොකද්ද මේ උඩින් යන්නේ මේ අලුත් දැන් trade වෙන stocks මේ live මේ live අපි connect වෙලා ඉන්නේ මේ උදේ 10:21කට ලංකා වේලාවෙන් live trading order book එකේ තමයි ඔයා ඉන්නේ. මේ live trading order book එකක් ඔයාලට CDS ගිණුමක් විවෘත කරලා ඒක ගන්න ඕන විදිහ අපේ මේ නම්බර් එකක් තියෙනවා අපි ඒක දෙන්නම්. ඒකට ඔයාලට ඒක ගන්න පුළුවන්. ෆ්‍රී ලබා දෙනවා. ඔයාලට මේ online ඔයාලට buy sell කරගන්න පුළුවන්. ඒතර අපි විශේෂයෙන් මේ trading වලට වඩා investment අපි හිතනවා අපි හොඳ stock එකක් දැන් buy කරන්න තීරණය කරනවා. ඉතින් සමහර අහනවා මේ වෙලාවේ ගන්න එක හොඳයිද? තාම වැටෙයිද?
අන්න ඒ වගේ දේවල් වලට. ඒතකොට අපි බලන්න පුළුවන් මේ ජෝන් කීස් ඕඩර් බුක් එකේ අර ඩිමාන්ඩ් කියලා කතා කරේ අපි මුලදී. ඩිමාන්ඩ් කියන්නේ ඉල්ලුම. මේ තියෙන්නේ. එතකොට ඔක්කොම බයි කරන්න ඉන්නවා 6.6 මිලියන්. විකුණන්න ඉන්නවා 16 මිලියන්. එතකොට මෙතන සප්ලයි සයිඩ් එක වැඩි. right? සප්ලයි සයිඩ් එක වැඩි. generally සප්ලයි සයිඩ් එක වැඩි. එතකොට සාමාන්‍යයෙන් මම ට්‍රේඩින් වලට යූස් කරද්දී එහෙම නැත්නම් ඉන්වෙස්ට්මන්ට් පර්පස් යනකොට මේක උඩට යන්න තියෙන ප්‍රවණතාවය අද දිනේදී මට පේන විදිහට දැනට මේක ආටිෆිෂල් වෙන්න පුළුවන්. දැනට චුට්ටක් අඩුයි. ඒ කියන්නේ 21.80 දී බලන්න මේ ට්‍රාන්සැක්ෂන් එකක් වෙන්න මේ බය 21.70 සිට 21.80 දක්වා එයා මෙහෙම ගන්න ඕනේ. හැබැයි බලන්න දැන් ඉල්ලුම පැත්තේ අපි පළවෙනි කතා කරන්නේ මේක පැහැදිලිනේ. පළවෙනි එක පැහැදිලිද නම් yes කියලා දාගෙන යමු. පළවෙනි එක පැහැදිලි නම් yes කියලා දාගෙන යන්න. පළවෙනි දේ ඉගෙන ගැනීම තමයි order book එකේ total bids total supply analyze කරන එක. right? The total bid 6.6 million. මෙදිනේ ගන්න ඉන්නවා මිලියන 6.6ක්. විකුණන්න ඉන්නවා මිලියන 16ක්. right? පැතුම් දාලා තියෙනවා sorry supply කියන පැතුම්ගේ ආන්සර් එක දැන් හරි. then බලමු අනිත් අය තේරුණාද yes කියලා දාගෙන යන්න. right. මේක තමයි බේසික්ම දේ. මේක අපි ඇනලයිස් කරගන්න දන්නේ නැත්නම් it's not good. දෙවෙනි කාරණාව. දැන් බලන්න 21යි දැන් අපි දැක්කද මේ ටික අපි 21.80 ද කිව්වා බලන්න මේක හරිනේ. සෙල කෙනෙක් ආවා. දැන් මේ සිද්ධ වෙන්නේ ළමයි දැන් මෙතන හොඳට බලාගෙන ඉන්න. අපි දැන් මොහොතකට කලින් මම කිව්වා මේක සප්ලයි සයිඩ් එක වැඩි උඩට යන්න පුළුවන් ප්‍රවණතාවය අඩුයි කියලා. ඒක දැන් තහවුරු වුණා එක පාට 21.70ට සෙල කෙනෙක් ආවට මේ හයිලයිට් කරලා තියෙන ලෙවල් එක ඔයාලට පේනවා ඒකනේ. උඩින් ඔයාලට පේනවා උඩින් you will see all the shares that are moving. උඩින් පේනවා valuable 154යි. කහවත්ත 20යි එවැනි ආකාරයෙන් ඔයාලට පේන උඩ මේ කොළ පාටින් ජෝන් කීල්ස් මේ ට්‍රේඩ් වෙන ප්‍රයිසස් තමයි මේ ලයිව් යන ප්‍රයිස් වල සම්පත් බැංක් ලොකු සෙල් එකක් ආවා. වැටුණා 88.50යි. අපි මේකත් එක්ක බලමු මේ all share price index එක. දැන් 28යි. මට හිතෙන විදිහට මේක 25කට වගේ එන්න පුළුවන් කියලා හිතනවා මේ කෙටි කාලය ඇතුළත බලමු එතනට එයිද කියලා. ඔයගොල්ලෝගේ මතයත් දාන්න මේක 25ට all share එක එයිද 35ට එයිද කියලා. මට හිතෙන විදිහට 25ට වගේ එන්න පුළුවන්. බලමු. මේ live trading so අපි මේ guesses ගන්නවා. මේ guesses ගන්නේ බලමු එක guesses. සමහරට මම වැරදි වෙන්න පුළුවන්. right? දැන් මෙතන නැවත වතාවක් කතා කරන්නේ ජෝන් කීස් ඕඩර් බුක් එකේ දැක්කොත් සාමාන්‍යයෙන් ඔය ඩිසිෂන් එකක් ගන්න අද බයි කරන්න ඉන්න එක්කෙනෙක් නම් මට හිතෙන විදිහට මේ වගේ ලෙවල් එක 21.40 21.30 ඒ වගේ ලෙවල් එකේ හැමෙන් ඉවසීමෙන් ඉන්න පුළුවන් වුණොත් ඔයාට ලබා ගන්න පුළුවන් කියලා හිතනවා. මම වැරදි වෙන්න පුළුවන්. මේක ගෙස් එකක් නේ. ඒක ටෙක්නිකල් ඇනලිසිස් ගැන කතා කරනවා. ටෙක්නිකල් ඇනලිසිස් කියන්නේ වෙනම ඒරියා එකක්. අපි ඒ ගැන කතා කරනවා පොඩි ප්‍රමාණයක් not big but මේ order book analysis එක ඔබ දැනගෙන සිටිය යුතුයි. right? එතකොට දැන් 21.70ට sell 21.60ට buy. එතකොට හුඟක් probability එක තියෙන්නේ 21.70 එක්කෙනා කලබල වෙලා 21.60ට දෙන එකද නැත්නම් 21.60 එක්කෙනා කලබල වෙලා 21.70 මිලදී ගැනීමද? උත්තරේ දෙන්න. so if ඔය හිතන 21.70ට කලබල වෙලා බයි කරනවා නම් 21.70 දාන්න 21.60 කියලා දැම්මොත් ඔය 21.60 කියලා දාන්න chat box එකට. මේ බලන්න මේක දැන් all share price අපි කතා කරේ 26ට ආවා 25ටත් ඇවිල්ලා ආයෙ අප් වුණා මේ. අන්න බලන් ඉන්න 25ට මට හිතන විදිහට ඒක පල්ලෙහාට චුට්ටක් එන්න ඕනේ. right. ඔයගොල්ලෝ හිතන guesses දාන්න මේ guesses ගැන අපි අන්තිමට කතා කරමු මේ guesses. මම අපි දැන් බලන් ඉන්න විදිහ බලමු. right 21.60ට දැන් 21.70 ට්‍රේඩ් වුණා. කවුරුහරි 21.70 කලෙක්ට් කරනවා. දැන් ඊට අපි බලනවා මේක පොඩ්ඩක් බලන් ඉන්න ඕනේ. විනාඩි 5ක් 10ක්. දැන් බලන්න 21.70 මේවට පේන කවුද බයි කරනවා මේ? ඒ කියන්නේ සමහර අය මෙතන artificially selling දාලා බය කරලා මිනිස්සුන්ගෙන් ගන්න වෙලාවකුත් තියෙනවා. දැන් බලන්න 21.70 මොනවාද මං කීපේ කරන්නේ ඉන්ඩෙක්ස් එක දැක්කද 28 ඉඳන් 24ට ආවා මේ 25න් පල්ලෙහාට ආවා හරිනේ. ඒක කරන්නේ ළමයි දැන් එකපාරට මේ දැන් මම අවුරුදු 20ක් මේ හැමදාම මේ ස්ටොක් මාකට් එක උදේ හවස බලන එක්කෙනෙක්ට මේක තේරෙනවා. ඔබට සමහරට
තේරෙනවද? සමහරවිට බොරු කරන්නත් බෑනේ. දැන් මම ලයිව් නේ ඔයගොල්ලෝ එක ජොයින් වෙලා ලයිව් ඕඩර් බුක් එක තමයි ඇනලයිස් කරන්නේ. දැක්ක මම කියන ඒවා ඒ වෙලාවේ අර මොකද්ද ඥානයක් වගේ ඔයගොල්ලන්ට පේනවා. ඉතින් ඔයගොල්ලෝ ගෙස් කරාට කමන්නේ. අපි පොඩි ගෙසින් පාරක් කරා. මම අම්පිට කතා කරලා කියන්නම් මොකද්ද මේ ගෙසින් එකේ තියෙන ඇඩ්වාන්ටේජස් ඩිස්ඇඩ්වාන්ටේජස්. මේ ඉතින් හරිනේ. මම වැඩි දිනක් නෝ කියන්නේ. දැන් බලන්න මම 20 ඉන්ඩෙක්ස් එක උඩ තියෙනකොට මම කිව්වා 25 හෝ ඒ වගේ ලෙවල් එකට ඒ කියලා එනවා නේ. රයිට්. දැන් 20කට වගේ ඉද 20කට වගේ එනවා නම් ඉන්ඩෙක්ස් එක අප් එක yes කියලා 20 කියලා දාගෙන යන්න අපි බලමු කී දෙනෙක් ගෙස් එක හරියද කියන්නේ. මේ ගෙසින් සම්බන්ධව යන්නේ 21යි 20 පල්ලෙහාට එයි කියලා හිතනවා නම් 20 දාන්න. රයිට්. අපි බලමු හරියයිද කියලා. දැන් මට පේන විදිහට මෙතන ජෝන් කීල්ස් වල ඕඩර් බුක් එක අපි ඇනලයිස් කරොත් හරියට දැන් මේ ඇනලයිස් කරන විදිය රයිට් 21.70 දී ඉන්නවා 1,87,000. කවුද මයික් එක අන්මියුට් කරගත්තා? මියුට් එක තියාගන්න ළමයි නැත්තම් ඩිස්ටර්බ් වෙනවනේ. රයිට්. now here look at මොකද මේ ඩිස්ටර්බ් කරන එක්කෙනා right yeah muted right then 21.70 දී ඔන්න selling වැඩි වෙනවා මේ කවුරු හරි selling පාරක් යනවා ඒ වගේම collection එකකුත් යන අපි බලමු. so 21.80 දී at 21.80 there is 1 million sellers. එතකොට 21.90 වල 3 million 3.6 million sellers 4.6 million මේ බලන්න ලොකු selling ප්‍රමාණයක් මෙතන එනවා. මේ selling ප්‍රමාණය එන්න වැඩි වෙනවා. ඔයාලට පේනවද? 17 million selling. එතකොට buying ඉන්නේ මෙච්චරයි. එතකොට buying so මෙතන ලොකු දරුණු selling පාරක් තියෙනවා මේ. හරි සිංහලෙන් කිව්වොත් there is a lot of selling here. So there is more supply. ඉතින් ඔයා ජෝන් කීල්ස් හදිසියෙන් buy කරන්න අවශ්‍ය නැහැ කියලා තමයි මට හිතෙනවා ජෝන්. මම කියනවා ජෝන් කීල්ස් ඇනලයිස් කරලා දැන් ඔයා ready buy කරන්න. පොඩ්ඩක් වෙලා ඉඳලා මේක කරගන්න පුළුවන්. එතකොට demand side is clear නෝ. එතකොට demand side එකේ බලන්න buyers ලා ඉන්නේ මෙතන 1.4 million 21.50ට. 21.40ට පොඩි ගණන් මේ පොඩි ගණන්. හැබැයි මේ selling පැත්ත මේ දරුණු sell එකක් තියෙනවා මේ හරිය. එතකොට අපි දකින දේ තමයි මේ order book analysis එකේ you should know what is the buyers and sellers. එතකොට මේ දැක ගමන් snapshot එකක් විදිහට පෙන්වුම් කරන්නේ selling වැඩි. මේ selling එන්න වැඩි වෙනවා. අපි තව විනාඩි දෙකක් මේ order book එක කතා කරලා අපි මේක නතර වෙනවා. ඊට පස්සේ තව order book එකට යනවා. මේ එන්න මේක වැඩි වෙනවා. මේ දැක්කද 4,85,000 මේ live trading live trading. එතකොට දැන් මම ඔයගොල්ලන්ට කියන්න යනවා secret එකක්. trading මේ මම use කරන trading pattern එකක්. right දැන් order book එක හරිනේ. ඒ order book එක මම ජෝන් කීස් 21.60ට ආවා. පොඩ්ඩක් පොඩ්ඩක් පෙන්නුම් කරුනේ. එතකොට අපිට lesson එකේ මේකට මිස් වෙනවා. 21.60යි. මෙතන selling එන්න වැඩි වෙනවා. මේ අපි කතා කරලා 16 million ගණන් තිබ්බේ දැන් 17.3 million ඇවිල්ලා sellers ලා. So let's see what's going to happen. Right. Index is still same. ලොකු 25 range එකේ යන්නේ මේ. ඒත් එක ඔයගොල්ලෝ ප්‍රශ්න තියෙනවා නම් දාගන්න යන්න. දැන් හිමින් ප්‍රශ්න දාගන්න යන්න. එතකොට I can answer also. So එක්කෙනෙක් කාල් තියෙනවා is it the quantity of shares or sellers? දැන් මේක හොඳයි. දැන් මෙතන quantity තියෙනවා 480,000. 4,80,000. අන්න දැක්කද 21.70 පටස් කළ කවුරුයි buy කරා. show එකට strategic value investor කෙනෙක් 21.70ට buy. දැන් මෙතන selling පෙන්නුවට කවුරු 21.70 දී මේව හොර වැඩක් තියන ළමයි. ඒ කියන්නේ සමහර අය මෙතන fake sellers ලා දාලා right මෙතනින් fake sellers ලා දාලා මෙතනින් buy කරන set එකකුත් තියෙනවා. ඒ හොර වැඩක් තියෙනවා. right but අපි basically හොර වැඩ වලට ඉස්සලා basic එක ඉගෙන ගන්න එපා. එක්කෙනෙක් අහපු දෙයක් තමයි මේ split කියලා පෙන්නන්නේ එක්කෙනයි. So one person is there to sell at 4,736. ඒක තමයි මෙතන පෙන්නුම් කරන්නේ. So one person දැන් මෙතන 21.80 දී 24 දෙනෙක් ඉන්නවා එකතු වෙලා 1.7 million විකුණන. right දැන් මේක 21.70 දී ලොකු සෙල් කෙනෙක් මම හිතන්නේ 1 million විතර හිමින් සෙල් කරගන්නවා එතන. දාන දැක්ක දෙකෙනෙක් ඉන්නවා දැන් 2,13,766ක් එක්කෙනෙක් විකුණනවා ස්ප්ලිට් එක්කෙනයි ස්ප්ලිට් කියන්නේ එක්කෙනෙක් ඉන්නවා. මෙතන 24 දෙනෙක් ඉන්නවා. දැන් මේ දැන් 2,10,000ක් තිබ්බා
එක්කෙනෙක් 3000ක් ගහලා බැලුවා. කවුද සෙල් කරන්නේ? ඒවත් බලන්න පුළුවන්. right? දැන් බලමු මේ ඉන්ඩෙක්ස් එක බලන්න. ඔන්න ගෙස් කරපු කට්ටිය හරි දැක්කද? පොඩ පල්ලෙහාට ඒමක් තියෙනවා 20. එකක් මේ සම්පත් බැංක් සෙල් එකක් යනවා නේ දැක්කද? හරිනේ. දැන් මෙතනින් අපි පොඩ්ඩක් නතර කරලා තව එකකට යමු. එතකොට සම්පත් බැංක් බයි කරන්න ඉන්න කෙනෙක්ට අපි ඕඩර් බුක් එක දැන් බලමු. right? ඒක සාමාන්‍යයෙන් මම කරන දෙයක් තමයි ඔයගොල්ලන්ටත් කියන්නේ ඒක හුඟක් වටිනවා කියලා වැඩිම ඇක්ටිව් ෂෙයාර්ස් ටික බලන්න ඕන නම් කෙලින්ම මාකට් වොච් ගියා turnover wise highest turnover මෙතන ක්ලික් කරන්න. මේ තියෙන්නේ මෙතන arrow එකක්. මේ ඔන්ලයින් ට්‍රේඩින් ප්ලැට්ෆෝම් එක හරියට යූස් කරන විදිහ ගැන ඩීටේල් වීඩියෝ එකක් තියෙනවා. ඔයගොල්ලන්ගේ ලෙසන්ස් වලක් තියෙනවා. ඒකත් බලන්න. දැන් මේ arrow එක ක්ලික් කරාම টপ වෙනවා. මේ බලන්න හරි. අපි ගෙස් කරන එක හරිනේ. එනවා ඉන්ඩෙක්ස් එක 14යි දැන්. ඉතින් අපිට හිතන විදිහට දැන් අපි දැන් ක්ලාස් එකේ කලබලයක් නැතුව යන එක හොඳයි නේ. අද දවසේ පොඩ්ඩක් කලබලයක් නැතුව අපිට ඉන්වෙස්ට් කරන්න පුළුවන් දවසක්. ඉන්වෙස්ට් කරනවා. හිමින්. පාට නෙමෙයි. ඒක දැන් අපි බලමු සම්පත් බැංක්. ඒතර ඔයාලට තව දේවල් දාගන්න පුළුවන්. මෙතනට අපිට ඕන නම් දැන් අපි JKH බලනවා නම් කමර්ෂල් බැංක්. දැන් බැංකින් ගැන වැඩි ගොඩක් කතා බහකට කරපු පුද්ගලෙක් තමයි අපේ මාස්ටර්මයින්ඩ් YouTube channel එකේ සම මම බැංකින් ගැන මොකද හැම වෙලාවෙම අඬ බැලු. දැන් සමහර ලෙසන්ස් වල කියනවා ඇයි මේ පරණ එක්සාම්පල්ස් දාලා තියෙන්නේ? මොකද පරණ එක්සාම්පල්ස් වල ඒ කියන්නේ 2020 21 22 දිගටම කිව්ව බැංකින් හොඳයි. ඇයි? NAV එකට වඩා අඩුයි. දැන් බලන්න බැංකින් 50ට තියෙනකොට අපි ඔයගොල්ලෝ බැලුවේ නැහැ. දැන් 120 යනකොට බලන්න. right. දැන් ඉන්ඩෙක්ස් එක 16ක් තමයි අප් වෙලා තියෙන්නේ දැනට. අපි පටන් ගද්දී 29යි 30යි දැන් 16යි. සම්පත් බැංක් සෙල් එකක් යනවා කියලා පේනවා. මේ තියෙන අපි බලමු දැන් ඕඩර් බුක් එක. සම්පත් බැංක් බයර්ස්. දැන් මේකේ බයර්ස් ද සෙලර්ස් ද වැඩි. ඩිමාන්ඩ් සයිඩ් ද සප්ලයි සයිඩ් ද. දාන chat box එකට. බලමු. කී දෙනෙක් දැන් මේක තේරුම් ගන්නවද කියලා chat box එකට දාමු. බලමු කවුද ආන්සර් කරලා තියෙන්නේ කියලා. එරංග පසිදු සඳරුවන් එස්පෙරේරා ඔක්කොමලා කියනවා සප්ලයි සයිඩ් වැඩි. එතකොට theoretically supply side වැඩි නම් generally මේක negative side එකට යන්න පුළුවන් ප්‍රවණතාවය වැඩි. හැබැයි මේක ඇනලයිස් කරද්දී බලද්දී 80 මෙතන sellers ලා මෙතන 90ට තමයි ලොකු sell එකක් දාලා තියෙන්නේ. 215000ක්. මේ බලමු ඔක්කොම එතනට තියෙනවා 241000ක් නේ. එතකොට දැන් ඔයාලට මේක ඔක්කොම buy කරන්න ඕන නම් මම මේවා අතට ක්ලික් කරව ගමන් මුළු quantity එකම පේනවා මේ. එතකොට මිලියන 21යි. එතකොට buy කරනවා නම් buy quantity දැම්මා price එක දැම්මා day order එකක් නම් මෙතන buy කියලා confirm කරව ගමන් සිංගල order book එක මේ වෙනවා. right immediate execute වෙනවා. ඒත් මම මෙතන buy කරන්න එක වහන්නම් තේරුණානේ. ඒක දැන් මෙතන පෙන්වුම් කරන්නේ බය කෙනෙක් ඉන්නවා 88යි 50ට. හැබැයි මේ 88යි 50 බයත් හෙමින් කලෙක්ට් කරන්න. යට හදිස්සියක් නැහැ කියලා පේන්නේ. කවුරු කලෙක්ෂන් එකක් යනවා. මේ සෙලර් ඉන්නවනේ. හුඟක් වෙලාවට මේක හංගපු සෙලර් කෙනෙක් වෙන්න පුළුවන්. එයි අපි එක්ස්පීරියන්ස් එකෙන් කියන්නේ අපි හිතමු ඔයාලට 50000ක 20000ක ලොකු ක්වොන්ටිටි එකක් තියෙනවා විකුණන්න. මේ 5000 මෙයා හොරෙන් විකුණන්නේ. දැන් හොඳට බලන් හිටියොත් මේ 88යි 60 කවුරුයි බයි කරොත් මේක ආයි දුංගල ආයි ඒක රිනිව් වෙනවා. ඒ කියන්නේ 4890 එයා 20000ක වගේ shares හංගලා sell එකක් දාලා you can hide and put hide කරලා දාන ඒවාත් තියෙනවා. අපි බලමු chat box එකේ මොනවද මේ යන්නේ කියලා කට්ටියගේ can you send me a number once the session is over? Change my mobile number, change the last of contact, right? මතුම් ඒකට මම උත්තර දෙන්න. right. එතකොට 88යි 70. right. දැන් බලන්න බය කෙනෙක් ආවා මෙතනට මේ 88යි 60ට අර බය ආවා. මොකද එයා බයි කරා. දැන් මෙයා මෙතන ඉන්නේ 88යි 50 definitely institution හරි කවුරු ලොකු shot එකක් ගන්න. මේ පොඩි අර වචන කියන්නේ පොඩි හාල් කැලි නෙමෙයි බයි කරන්නේ සම්පත් බැංක්. මේ level එකේ. right. අයියා මට පෙන්නන්නේ මොකද quantities ටික හොඳයි. එයා බයි කරන. මොකද මේක ටිකක් 10 හෙමින් බයි. මම දැක්කට සෙල
මම කිව්ව හංගපු සෙල කෙනෙක් ඉන්නේ කියලා. දැන් 8800ක් හිටියා. දැන් ඒක ගියා ඕන 899ක් ඉතුරුයි. දැන් බලමු මේ 899 ඉවර වෙච්ච ගමන් ආයි මට හිතන විදිහට ආයි අටෝ ඒක ආයි රිනිව් වෙනවා. ඒ වෙන්නේ හංගපු සෙල කෙනෙක් එතන දාන අපි පොඩ්ඩක් ඒ ඕඩර් බුක් එක විනාඩි දෙක තුනක් බලමු. 88යි 60 බලන් ඉන්නේ මේ සෙල. මොකද වෙන්නේ කියලා මේක යයිද? 88යි 60 මේ සෙල 889. දැන් ඔයගොල්ලෝ බලන් ඉන්නවනේ ඒක හදිස්සියෙන් ගිහිල්ලා එකපාරට තප්පර ගානකින් ටංගාලා ලොකු සෙල ආයි 8000ක් හරි 5000ක් පෙන්නුවොත් අන්න එතන සෙල් එකක් පොර සෙල් එකක් යන්නේ. right පොඩ බලන් ඉමු. 88යි 50යිදී 11852 ඉන්නෝ බයස්ලා. right පොඩ්ඩක් ඉන්න. දැන් තාම මෙතන ට්‍රාන්සැක්ෂන් එකක් උන්නේ සම්පත් බැංක්. right ඔයගොල්ලන්ට හිතන විදිහට දැන් තා කීපයකින් දැන් මේකත් ඉන්ඩෙක්ස් එකත් එනවා පල්ලයට අපි කතා කරානේ. අද එච්චර ඇක්ටිව් මාකට් එක. හැබැයි ඉන්වෙස්ටිං වලට හිමින් කලෙක්ට් කරගන්න හොඳයි. ලොකු කලබලයක් නැතුව යන දවසක්. ඒක දැන් සම්පත් බැංක් එකේ මුකුත් වෙන්නේ ට්‍රේඩ් වෙන්නේ 889 සෙල. right මම chat box එකට එන්නම්. මේක මට මිස් කරන්න බෑ මේ එක්සැම්පල් එකකින්ද බලමු. දැන් දැක්ක ට්‍රාන්සැක්ෂන් එකක් වෙනකන් ඉන්න ඕනේ මේක බලාගෙන. පොඩ්ඩක් ඕඩර් බුක් එක බලාගෙන ඉන්න. අන්න 389ක් ආවා. ඒ කියන්නේ පොඩි සෙල් එකක් පොඩි බයි එකක් ගියා. සම්පත් බැංක් පොඩි ෂෙයාර්ස් බලමු එක. අන්න right. දැක්කද 88යි 60 හිටපු එක්කෙනා නේද ඩෝංගල ආවේ. right ඔය තේරෙනවද? ඒ කියන්නේ ඔයගොල්ලන්ට තේරෙන්නේ චුට්ටක්. ඔතන දැන් හංගලා දින සීන් එකක් තියෙනවා. ඒ වගේම බය කෙනෙකුත් තියෙනවා. right. ඉතින් මේක හරි ඉන්ටරෙස්ටිං මේක උදේ ඉඳන් හවස වෙනකම් බලන්න. I use the generally so disclose quantity දාන්න පුළුවන්. ඔයාලට කොහොමද මේක හංගලා දාන්නේ? අර order book එකට ගියාම මේක තියෙනවා disclose quantity කියලා. ඔයාලට හංගලා දාන්න පුළුවන් මෙතන amount. so 25000ක් ලක්ෂයක් ගන්න ඉන්නවනේ මෙතන පොඩි amount එකක් දාලා disclose quantity කියලා බටන් එකේ බොනා හරි. දැන් මේක ගොඩාක් ඔයාලට හිතන්න ඕනේ නැහැ. හැබැයි මේ market sentiment එක බලන්න analyze කරන්න දැනගට යුතුම දේවල් තමයි අපි මේ කතා කරන්නේ. ඒකට තව ස්ටොක් එකක් බැලුවොත් HMB. දැන් HMB ස්ටොක් එකෙම පැතුම් ඔය දන්නවා ඇති. අපි ඒ දවස්වල අපි ජොයින් වෙනකොට 78යි CM පල්ලෙහා තිබ්බ HMB. ඒතර හැම වෙලාවෙම කීප දේවල් තමයි NAV 330යි ට්‍රේඩ් වෙන්නේ CM පල්ලෙහා. මේක කවදා හරි මේ උඩට යනවා. right පැතුම් දාලා තිනවා yes කියලා. පැතුම් හොඳ ස්ටුඩන්ට් කෙනෙක් අපේ දිගටම හිටපොයා. good sides bad sides උත් තියෙනවා අපේ සමහර දේවල් වල නේද පැතුම්. but අපි theoretically බැලුවොත් කරපු හොඳම දේ තමයි අපි බැංකින් දිගටම කතා කරා රුපියල් මේ HMB බලන්න 78 මට තාම මතකයි 99 CM පල්ලෙහා තියදී ආස් දෙක වහලා කලෙක්ට් කරත් කමක් නැහැ කියලා කිව්ව. දැන් බලන්න ස්ටොක් එක 227යි. කිසිම ප්‍රශ්නයක් නැතුව 100 එක වඩා රිටර්න් එකක් ලැබිලා තියෙනවා. දැන් මේ වෙලාවේ මොකද කරන්නේ? right අපි ගිය සතියේත් කතා කරා මේ ප්‍රෝග්‍රෑම් එකෙත් අපි කතා කරමු. ඔයා සූදානම් වෙලා ඉන්නෝනේ ස්ටොක්ස් 3-5ක් අර 3-5 රූල්. යම් කිසි හේතුවකට මේක කඩාගෙන 150ට ආවා. මොකද කරන්නේ? දැන් ගන්න හොඳද කියලා හොයනවද? නෑ 150 you collect a little. ඒ කියන්නේ 150 වල ඔයාගේ funds තියා ගන්න ඕනේ. excess funds 10 million 20 million මොකක් හරි fund එකක් හදා ගන්න. මේ fund එක අනුව එතකොට ඔයා ලොකු market drop එකක් ආවම ඔයාගේ stocks වලින් 25ක් buy කරන්න. තව drop වුණොත් තව 25ක් බලන්න. එතකොට ඔය 50. තව drop වුණොත් තව 25ක් පල්ලෙහාට buy කරගෙන යන්න. ඊට පස්සේ අර වගේ crazy prices HMB 79ට 100ට වගේ ආවොත් ඔයාලට S2 වහලා invest කර ගැනීම හොඳයි. මොකද අරගලය එතකොට පාස්කු ප්‍රහාරය ඒ අවස්ථා හැමදේම මිනිස්සු බය වෙනවා. බය වුණාම තමයි ආයෝජක එඩිතර වෙන්නේ. when there is red color only you must invest. right it HMB වලන්න මේකෙත් bias sellersලා වැඩි නේ. ඉතින් මේක තමයි මේ order book analysis කියලා කතා කරන්නේ. ඉතින් ඔයා ඉන්වෙස්ට් කරද්දී ඔයාලට පේනවා හරි චුටි drop එකක් තියෙනවා. කවුරු කියයි බලංගොඩ හොඳයි. ඒක බලංගොඩත් පොඩි selling පාරක් තියෙන හැම stock එකකම පොඩි selling ටිකක් වැඩි අද. ඒත් එකම තව වටින දෙයක් අපි කතා කරමු. මොකද ජෝන් කීල්ස් වල බලන්න buy sentiment එක තමයි තියෙන්නේ. ඒ කියන්නේ 82.25 අපි දැක්කට අද අපි කතා කරාට බලන්න sentiment එක. ඒ කියන්නේ බය
ගිහිල්ලා සෙලර්ගෙන් මේ කියන්නේ බය මෙතන 21.60යි සෙලර්ගෙන් ගන්න ප්‍රවණතාවය වැඩි. ඒක තමයි මෙතන 82ක් කියලා පෙන්වන්නේ. දැන් අපි බලමු කාගිල්ස් බැංක් එක. එතකොට මේක සෙලර් පැත්තට වැඩි. ඒ කියන්නේ සෙලර් ගිහිල්ලා බයට දෙනවා. බය කියන්නේ බයි කරන්න ඉන්න පුද්ගලයා ඉල්ලුම. දැන් මේකේ බලන්න සෙලර්ස්ලා ඉන්නවා 1 million. බයර්ස්ලා ඉන්නවා 628,000. ඉතින් මේ සෙලර් ඇවිල්ලා මේ බයට දෙන කතන්දරේ තමයි කාගිල්ස් වල තියෙන්නේ. එතකොට සම්පත් බැංක් අපි ගිහිල්ලා බැලුවොත් නැවත වතාවක් මේ තියෙන්නේ ඕඩර් බුක් එක. අර හෙමින් කවරේ හොරෙන් දෙනවා ෂෙයාර්ස් විතර. හැබැයි අර බයි කරන එක්කෙනා ෆික්ස්ඩ් දැක්කද ටිකක් ලොකු ඉන්ස්ටිටියුෂන් බය කෙනෙක් 88යි 50 වගේ ලෙවල් එකේ එයා හිමින් මෙයාගේ බාස්කට් එකට සම්පත් බැංක් කලෙක්ට් කර ගැනීමක් පෙන්වනවා. ඒ වගේම රීටේලර්ස්ලා සෙට් එකක් 88යි 60 88යි 70 කලින් ගත්ත සෙට් එක මම හිතනවා ඔයගොල්ලෝ මතක ඇති මේ සම්පත් බැංක් 29 30 35 තිබ්බ කාලයක්. ඒ කාලෙත් අපි කතා කරා. ඔන්න අන්ඩර් වැලියුඩ්. අන්ඩර් වැලියුඩ් ගොඩක්. දැන් බැලුවොත් තාම අන්ඩර් වැලියුඩ්. හැබැයි මේක ගන්නේ buy high sell high concept එක. ඔව්. who are the retailers කියලා හර්ෂයන අපි retailers-ලා දන්නේ නැහැනේ පෙන්නුම් කරන්නේ නැහැ මේ. Can you analyze KVL order book? Right. එතකොට KV කැලණි වැලි order book එක analyze කරන්න කියලා කෙනෙක් expect කරා. ඔන්න අන්න එයාගේ ටිකක් වෙනස් නේ. ඔන්න buy අන්න අර buyers-ලා වැඩි. 6,50,000ක් ඉන්නවා sellers-ලා 74,000යි. හැබැයි මේ buyers-ලා genuine buyers-ලා කියලා අපිට හඳුන්වන්න බෑ. මේ 33,000ක් වෙනකන් තියෙන මෙතන. කවරේ හොර තඩි ලොකු buy කෙනෙක් දාලා තිනා යටි. ඒ කියන්නේ මේක speculative manipulate කරන. උඩට යවන්න පුළුවන්. උඩට යවන්න try කරන stock එකක්. අර quick cash හොයන කට්ටියට ඔන්න පෙන්නුම් කරා. දැන් මේක Securities Exchange Commission SEC කියලා ඔයගොල්ලෝ දන්නවා. Securities Exchange Commission කියන්නේ විනිමය හා කොමිෂන් සභාව. කවුරු මේක දැක්කොත් ඉන්ක්වයරි එකක් කරයි. කවුද මේ හොර බයස්ලා දාලා ඉන්නේ? right. මේක උස්සන්න හදනවා. දැන් ඒක අපි ස්ටොක් මාකට් එකේ ඉන්න කට්ටිය හින්දා දන්නවා. මේ කවුරුගේ මේක උස්සන්න හදනවා ආටිෆිෂියලි හරි සමහරට හොර යටින් බය එකක් දාගෙන ඉන්නවා. හැබැයි බයස් සෙලර්ස්ලා මෙතන බයෙන් ඉන්නවා 76 50 බය 1 ලක්ෂ මේ මෙතන 1993ක් සෙලර්ස්ලා 26000 sorry 76 80ට 2500ක් ඉන්න සෙලර් කෙනෙක්. දැන් මේ සෙලර් හංගපු සෙලර් කෙනෙක්. 2500 කියන්නේ ඩෙෆිනිට්ලි 10000 ක්වොන්ටිටි එකක් හංගලා දාලා තියෙනවා. මේක බලන් ඉමු පොඩ්ඩක්. right. දැන් මේකේ බයෝසල් රෙකමෙන්ඩේෂන් දෙන්නේ නැහැ. නැවත වතාවක් වීඩියෝ එකේ කියලා තියෙන එක තමයි අපි මේක රෙකෝඩ් උත් කරන්නේ. මොකද සමහර අය ඊට පස්සේ ගිහලා කියනවා මෙයා මෙහෙම කිව්වා. මේකේ බයෝසල් රෙකමෙන්ඩේෂන් කිසිසේත් ලබා දෙන්නේ නැහැ. ඔබ ඇනලයිස් කරන විදිහ කියලා දෙන මේ විතරයි. මොකද ඔක ලැබෙන ලොකු ප්‍රොෆිට් එකක් ලැබුණත් ඒක ඔයගොල්ලෝ අපිට ගෙනල්ලා දෙන්නේ නැහනේ. රයිට් ඒ වගේම තමයි ලොස් එකක් වුණත් ඒත් අපි ඒක බාරගන්නේ. ඒ වගේම ඇනලයිස් කරන විදිහ තමයි මම මේ දැනුම ලබා දෙන්නේ. ඔයගොල්ලන්ට පුළුවන් තරම් මේ දැනුම අවබෝධය ලබා ගන්න. බයෝසල් රෙකමෙන්ඩේෂන් නෙමෙයි. රයිට් ගිසතිත් අපි ගොඩක් ඒකට කතා කරා. දැන් බලන්න මේ KVL එකේ මට තේරෙන විදිහට ඔයගොල්ලන්ට ඇනලයිස් කරන්න මේ ඕන එක්කෙනෙක් දැක ගමන් දාන්න මේක හොර මොකක් හරි බයි එකක් දාලා තියෙන 35000යි ජෙනුයින් බයස්ලා ඉන්නේ. මේ 6,51,000 හොඳයි අර KVL එක ආපු ස්ටුඩන්ට් අනිත් අයටත් අපි දෙයක් කියලා දුන්නා. දැන් මේකේ සෙල කෙනෙක් ඉන්නවා මෙතන හොරෙන් විකුණන. right okay so මේ order book එක සම්බන්ධව දැන් ඔයගොල්ලන්ට පැහැදිලි. ඒතර distilleries company එක බලමු. ඉතින් distilleries කියන්නේ අරක්කු company එකක් ඔයගොල්ලෝ දන්නවනේ. buyers-ලා මෙච්චරයි sellers-ලා මෙච්චරයි. buyers-ලා දාන බලන chat box එකට buyers-ලා වැඩිද? sellers-ලා වැඩිද? how do you identify false orders? ඒක තමයි මම කිව්වේ. false orders එක තමයි මම දැන් පෙන්වන්නේ. ඒ පෙරේරා කියලා අහලා තිබ්බා. How do I identify sellers are up? Sellers-ලා ඉන්නවා වැඩි. distilleries එකෙත් වැඩි. දැන් අපි කතා කරන ගමන් ඉන්ඩෙක්ස් එක හරි ස්ලෝ අදනේ. මාකට් එකත් අඩුයි. දැන් සාමාන්‍ය මාකට් එක මතක තියාගන්න ඡන්දෙට කලින් සෙප්තැම්බර් 1st week second week අපි කතා කරා YouTube live විශේෂයෙන් මම ඇවිල්ලා කිව්වේ stock market එක ගැන banking සහ මේ S&P SL20 stocks දෙක බලන්න. මොකද ඉතාලම ඩිස්කවුන්ට් එකට ගියා. ඒ කට්ටිය එතනින් මිලදීගෙන 30ක් 40ක් ප්‍රොෆිට් එකක් ලබා ගත්තා. ඒ ප්‍රොෆිට් එක ලබා ගැනීමේදී අපිට
විශේෂ දේ අපි සඳහන් කරන්න ඕනේ ප්‍රොෆිට් එක ලබා ගැනීමේදී සමහර අය මැදදී බුක් කරගත්තා. මොකද ඒක FD එකෙන් උත් අපිට හම්බෙන්නේ කීයද? FD එකෙන් හම්බෙන්නේ 100ට FD එකෙන් කීයද හම්බෙන්නේ කියලා දාලා chat box එකට දාගෙන යන්න බෑ. FD rate එක දැන් කීයද? FD rate එක කීයද? right. so සඳරුවන් දාලා තියෙනවා 8% 7%. එතකොට අපි ඒක දන්නවා. right. එතකොට අපි දැන් borrowing rate එක කොහොමද? borrowing rate එක කොහොමද? දැන් අපි loan එකක් ගන්නවා නම් කොයි විදිහටද යන්නේ? borrowing. අපි ණයට ගන්නවා නම් කොයි විදිහටද යන්නේ? right. 14% 16% මම housing බැලුවා just to understand what's going on 12.5% වගේ ගන්න පුළුවන්. right. ඒක හරිද වැරදිද? හරිද වැරදිද? දාගෙන යන්න බලන්න. හරිද වැරදිද? හරෝෂ දානවා. right. එතකොට අපිට මේ වෙලාවේ ඔයාලට asset ඔයාලට capital එකක් තියෙනවා නම් asset එකට invest කරන්නත් හොඳ අවස්ථාවක්. ඉතින් මේ පොලි අනුපාතය 7ක් ලැබෙද්දී ඔය stock market එකෙන් 20ක් හෝ 25ක් 30ට ලැබුණොත් මාසයක් ඇතුළත trading portfolio එක ගියොත් ඔයාලට හොඳයි book කරගන්න. trading ඒක මොකද 20ක් අපි මුලින්ම කතා කරේ 20ක් buy sell කරාට කමක් නැහැ කියලා. එතකොට book කරගත්තට කමක් නැහැ. නැත්තම් book කර ගැනීම ටිකක් භයානකයි. එතකොට අපි ඊළඟට කතා කරන්න යමු order book ගැන අපි කතා කරා. අපේ slides ගැන could you please analyze commercial order book? කෙනෙක් commercial order book එක අහනවා. අපි ඒකත් කතා කළා ඊට පස්සේ මම පේනවා ඉතින් ස්ක්‍රීන් එක පේනවා yes කියලා දාන්න. ඔය commercial order book එකත් බලමු. ඒකේ බයස්ලා ඉන්න commercial bank වල 114.75 වල 1670 බයස්ලා. Your attention please. The train to Creek will arrive at platform 2. තිලින මං හිතන්නේ එකනායක මෙට්‍රෝ එක යනවානේ කොහේ හරි ආසයි සද්දෙත් අහන්න කෝච්චිය වෙලාවට. Yes, I'm on the way, yeah. Yeah, nice good. Tilina, which country are you in? I'm in Dubai, yeah. Dubai, yeah, nice. I like that. Yeah. Nice. You've been here? Yeah, I have been here. I came last month also for a holiday for about 1 month. So I Okay. come to Dubai. So nice. Okay, good. Nice. Yeah. Good. Okay. So Tilna is going in the metro. I like that. Very nice country, Dubai. Kiani. A lot of business opportunities. Supporting for sustainability as much as can. Sorry? Supporting for the sustainability as much as can. Yes, that's right. Very Yeah. nice. So see the commitment of Tilina. Tilina is also on the move. Everybody's on the move. Have a game in it. So very good. So 66 buyers line 66,000 විතරයි. sellers line 6,61,000. So sellers ලා වැඩි. එතකොට අපි මේ genuine sellers කියලා හොයන්න මෙතන යා ක්ලික් කරලා බලමු. මෙතන ඉන්න 1,15,000. ඒ කියන්නේ sellers ලා 1,20 1,30 ඒ වගේ level එක බොරු sellers ලා දාලා ඇති. එහෙම selling පොඩ්ඩක් පෙන්නන්න. මේක වට්ටල කලෙක්ට් කර ගැනීම අරමුණක් තියෙනවා කියලාත් මට හැඟෙනවා. අපි buyers ලා ඉතාමත් අඩුයි. right. එතකොට ඒක එකක් වෙන්න පුළුවන්. ඒක අර අපි වෙන විදිහට බැලුවොත් අනිත් විදිය තමයි අපි බලන්නේ normal බැලුවොත් මේක අර වක්‍රාකාරව බලන්න නැතුව directly බැලුවොත් අපිට පේනවා buyers ලා අඩුයි 66,000 ඉන්නේ sellers 600 buying බැලුවොත් මේ buying එච්චර නැහැ මේ දැකද හැබැයි selling බැලුවොත් මෙතන ඉන්න 80,000ක් ටික selling චුට්ටක් වැඩි කියලා පෙන්වන්න කරනවා මේක කවුද කෞෂි අහපු දෙයට තමයි මම උත්තර දෙන්නේ can you show buy and sell stock live right buy and sell stock live
කරන්න පුළුවන් මම අර පෙන්නන්නම් for example ඔයාට commercial bank buy කරනවා නම් COMB කියලා මෙතන click කරා right අපි එකක් පෙන්නමු ඔයාට right අපි නමක් දාන්න නැතුව කරමු නැත්නම් කවුරු හරි කෙනෙක් මේකේ screenshot එකක් ගහලා right එතකොට කොහොමද කරන්නේ commercial bank buy කරනවා නම් මෙතන COMB කියලා දාලා මෙතන ඔයාට quantity එක දාගන්න. මෙතන quantity ඊට පස්සේ price එක 110න් buy කරන්න ඉන්නවනම් 10 දාන්න. ඉතින් disclose quantity or then 1000 shares නේ හිතමු 10000 shares buy කරනවා නම් මේක disclose quantity දාන්න පුළුවන් ඕනනම් 2000ක් වගේ පොඩි ගාණක් දාලා මෙතන buy order කියලා තියෙනවා. මෙතන buy day order එකක් නෑ. මෙතන ඔයගේ NIC number එක එනවා. මෙතන buy කියලා ලියපු ගම ඒක එනවා. right? ඒක පැහැදිලි. sell පැත්තට ගියොත් මේක sell වෙන්න ඕනේ. ඉතින් කොළ පාට පෙන්නන්නේ buy, sell පැත්ත නම් රතු පාටින් පෙන්නුම් කරයි. ඉතින් තව ඔයාලට බලන්න පුළුවන් මේ stock watch කියලා මේ sector watch කියලා තියෙනවා ඔයාලට. දැන් මේ sector watch කියලා එබුවම ඔයාලට බලන්න පුළුවන් මේ sector watch අපි හිතමු automobile tire එතකොට අපි බලමු food and beverages sector එක ඉන්වෙස්ට් කරන අය මේ sector watch කියලා බැලුවොත් ඔයාලට පේනවා මේ highest turnover කියලා බලනකොට highest turnover තියෙන companies උඩින්ම තියෙනවා මස්කෙලිය ලංකා milk foods බලංගොඩ මේ තියෙන ඒ වගේ. එතකොට ඔයාලට sector watch එකේ banking and finance ගන්න ඕනේ නම් ඉතින් banks කියලා ඉබුවා. නේද banks විතරක් ඔයාලට බලන්න පුළුවන්. හැබැයි diversify portfolio එකක් තියෙන්න ඕනේ. banks then diversified manufacturing ඒ වගේ. එතකොට highestම සම්පත් bank යන්නේ බලන්න ටිකක් drop එක යන්නේ. හැබැයි collection එකක් යනවා කියලා අපි දැක්ක මේ 88 90. මේක පොඩ්ඩක් consolidate වෙනවා. ඒ කියන්නේ මට පේන්නේ මෙතන ටිකක් collection එකකුත් යනවා. ඒත් හරිසින් ඔයගොල්ලෝ ඉන්වෙස්ට් කළා යම්කිසි පල්ලෙහාට ආවොත් අපි හිතුව 88 90 දී ඔයගොල්ලෝ අද ඉන්වෙස්ට් කර මේ පටන් ගන්න එක්කෙනෙක් අද නෙමෙයි හෙට නෙමෙයි එහෙම නෙමෙයි දැන් පටන් ගන්න ඕනේ account එකක් open කරලා පොඩි amount එකක් දාන්න ලක්ෂයකින් දෙකකින් ඔන්න ළමයි index එක 2.4 ඒ කියන්නේ පොඩ්ඩයි අප් වෙලා තියෙන්නේ තව ටිකකින් මේක රතු පාට වෙයිද මට පේන විදිහට රතු පාට වෙන්න පුළුවන් ඔයගොල්ලන්ට මොකද හිතෙන්නේ දැන් බලන්න මේක තමයි live trading කියන්නේ මුලදී අපි බලන්න කතා කරන දේවල් කොච්චර ඉන්ටරැක්ටිව්ද කියලා අපි කතා කරා මේ දෙකයි දැන් ආයි 12ක් අප් right 11ක් අප් ඉතින් අපි බලමු සමහරවිට අපි මේ සෙෂන් එක ඉවර වෙනකොට රතු පාට වෙන්න පුළුවන් මේ දවස් අවසානයේ රතු පාට වෙයි කියලා හිතන අය රෙඩ් කියලා දාගෙන යන්නේ දවස් අවසානයේ ග්‍රීන් කියලා තියෙන කට්ටිය ග්‍රීන් කියලා දාගෙන යන්නේ අපි මාස්ටර්මයින්ඩ් ටීම් එකේ කට්ටිය මාස්ටර්මයින්ඩ් ස්ටුඩන්ට්ස්ලා දාගෙන යන්න ඔයගොල්ලෝගේ views ඔයගොල්ලෝ හරි හෝ වැරදි වෙන්න පුළුවන් ඒක ගැටලුවක් නෑ ඒත් අපි බලමු එක එක කට්ටිය එක එක මත තියෙනවා ඒත් අපි බලන්න ඕනේ මොකද්ද මේ හරි අන්තිමට මොකද වෙන්නේ කියලා අපි පුළුවන් දේවල් අද ෂෙයා කරමු sector watch එක ඔන්න කතා කරා ඊට පස්සේ මට වුණා වැදගත් දෙයක් මේක stock detail code කියලා ඉතින් detail code එකක් අරගෙන ඔයගොල්ලන්ට බලන්න පුළුවන් දැන් commercial bank COMB commercial bank වල ගොඩක් තියෙන instruments එතකොට අපි මේක හොයාගන්න ගියාම හරි හොයාගත්තා. ඉතින් commercial bank දවස් පුරාවට ක්‍රියාත්මක කොයි හරි නේ flat rate එක. මතන detail code බලමු දැන්. ඔයාලට බලන්න පුළුවන් දැක්කද 10.53ට 473ක් ට්‍රේඩ් වෙලා තියෙනවා 10.53 25ක් ට්‍රේඩ් වෙලා තියෙනවා 40ක් 60ක් ට්‍රේඩ් වෙලා තියෙනවා පොඩි පොඩි ගණන් ට්‍රේඩ් වෙලා තියෙනවා ඉතින් මේ ට්‍රේඩ් වෙන levels highest price අද 119ට පටන් ගන්න තියෙනවා the week to date highest price මේ සතියේ වැඩිම 119 අද 114යි 50යි ඒතර month එක ඇතුළත highest rate එක කියලා තියෙනවා 120ක් lowest rate එක තමයි අද trade වෙන්නේ 114යි ඒතර highest rate මේ ඔක්කොම උගලන්න බලා ගන්න පුළුවන් හරි පහසුවෙන් buy sentiment එකක් තමයි පෙන්වුම් කරේ that for short term sell කරන්න පුළුවන් short sell
ෂෝට් සෙලින් ලංකාවේ ඇක්ටිව් වුණාට ඒක ගොඩක් වැඩ කරන්නේ නැහැ. ඒ කියන්නේ මේ ලංකාවේ ඔයගොල්ලෝ දන්නවද? ඒක හරි විහිළුවක්. එක ස්ටොක් එක්ස්චේන්ජ් ප්‍රෝග්‍රෑම් එකක එක්කෙනෙක් කතා කළා ලංකාවේ මාසෙකටම ෂෝට් සෙලින් වෙලා තියෙන්නේ මුළු ට්‍රාන්සැක්ෂන්ස් වලින් මම හිතන්නේ 20 ගාණක් විතර. right ඒ කියන්නේ ෂෝට් සෙලින් කියන්නේ අර පල්ලයට ඒක මැනුවලි කරන්නත් පුළුවන්. ඒක හිතනවා කමර්ෂල් බැංක් 114 110ට ආපු ගමන් මම සෙල් කරන එක තමයි ඉතින් ෂෝට් සෙලින් කියන්නේ. ඉතින් ඒක අර ගොඩක් ප්‍රචලිත නැහැ. දැන් මේ ඉන්වෙස්ටිං පැත්තේදී අපි අනිවාර්යෙන් එන්නේ මේකට වඩා අඩු P එකට වඩා අඩු ස්ටොක්ස් මිලදී ගැනීමේදීත් බලන්න ඕනේ. ඒතක වැලියු ස්ටොක්ස් ලොකු බාගේන් එකට આવොත් ඔයාලට මිලදී ගන්න අවස්ථාවක් තියෙනවා. දැන් ටෙක්නිකල් ඇනලිසිස් ගැන කට්ටිය අහනවා. ඒ ගැන මට මතක් කරන්න කතා කරන්න. ඒත් එක්ක අපි මේ තියරිස් ටික දැන් පොඩ්ඩක් මතක් කරගන්න. හැම එකේම අපි තියරි දේවල් ඔලුවට දාගන්න ඕනේ. මොකද තියරි දේවල් වලින් ගොඩක් දේවල් අපිට විසඳ ගන්න පුළුවන් වෙනවා මේ ප්‍රශ්න ගැටලු. How orders work trading කතා කරා. How to interpret buy and sell orders to make informed decisions කතා කරා. right. මුල ස්ක්‍රීන් එක පේනවා. ඉතින් පේනවා නම් yes කියලා දාන්න. ඒතර අපි දන්නවා පේනවා කියලා. yes good. එතකොට mastering demand and supply in trading, demand and supply analysis අපි කරා. demand කියන්නේ හැම වෙලාවෙම ඉල්ලුම, හැම වෙලාවෙම බලන්නේ ඉල්ලුම සහ සැපයුම. look at the demand, look at the supply. ඉල්ලුම සැපයුම. ඉල්ලුම වැඩි නම් ලියා ගන්න notebook එකේ ඉල්ලුම වැඩි නම් if demand is high price goes up. તો demand එකට බලපාන සාධක. සමහර stock market එකේ මේ අහනවා අද ගන්න හොඳ shares. ස්ටොක් බ්‍රෝකර් කෙනෙක් ස්ටොක් එකක් රිසර්ච් එකෙන් රෙකමෙන්ඩ් කරනවා. එක්කෝ කවුරු කියන ස්ටොක් එකක්. දැන් මේ ස්ටොක් එක බලලා ඊට පස්සේ විශේෂයෙන් 2021 දී 20 දී එක්තරා ස්ටොක්ස් කීපයක් කියලා ඒත් එක්කම ඉන්ට්‍රස්ට් රේට් හයි තිබ්බ එක 30ට ගියා. අරගලයක් ඇවිල්ලා ජනාධිපති කෙනෙක්වත් හොයාගන්න බැරි රටක් බවට පත් වුණා. මේ ස්ටොක්ස් ටික පල්ලෙහාට ආවා. එතකොට තමන්ගාව තිබ්බ ශේෂව තමයි මේ ස්ටොක්ස් වලට දාපු කට්ටියට හිර වුණා. සමහර දැනටත් හිර වෙලා තියෙනවා. ඒ හේතුව වෙන්නේ අපි මේ demand and supply කියන එක අවබෝධයෙන් නැතුව ගියාම. ඒක අපි පුල් ගිහිලා ආයෝජනය කරනවා. right? යම් කිසි දේවල් එක්ස්පෙක්ට් කරනවා. අන්තිමට ඒක ලබා ගන්න බැරි වෙනවා. ඒක තමයි අපි කියන්නේ portfolio diversification එක හොඳයි. ඒ කියන්නේ banking, එතකොට manufacturing, අනේ වගේ hotels පොඩි ප්‍රමාණයක්. diversification, plantation අන්න එහෙම දාගත්තට ගැටලුවක් නැහැ. හැබැයි diversification. ඒතකොට demand stock market එකට බලපාන එකම සාධකයේ stock එකක් ගත්ත ගමන් හෙට ඉඳන් ඒක ඩොං ගාලා අපෙලා යන්නේ නැහැ. කලාතුරකින් තමයි සිද්ධ වුණේ 2021 දී එක්ස්පෝ ලංකා රුපියල් 4ට තිබ්බ ෂෙයා එක රුපියල් 400ට ගියා. IOC 60 තිබ්බ එක 300ට ගියා. bounce investment 250ට තිබ්බ එක 19ට ගියා. LOLC 91ට තිබ්බ එක 1400ට ගියා. ඒතර ඒ වගේ අවස්ථාවක් තාම මාකට් එකේ අපි මේ ලොකු බුලිෂ් රන් එකක් තාම දකින්නේ නැහැ. මොකද මේ ඉලෙක්ෂන් එක තීරණාත්මක නිසා. ඉලෙක්ෂන් එක තීරණාත්මක නිසා ස්ටොක් මාකට් එකේ යම්කිසි පොඩි පසුබෑම් එක තමයි යන්නේ. හැබැයි ස්ථාවර ගවර්න්මන්ට් එකක් ආවොත්, ස්ටේබල් ගවර්න්මන්ට් පොලිටිකල් ස්ටැබිලිටි එකක් ආවොත් ස්ටොක් මාකට් එකට ඉහළ යාමේ තියෙන ප්‍රවණතාවය අපි පෙර ඉලෙක්ෂන්ස් එක්ක සාපේක්ෂව බලද්දී වැඩි. ඒක තමයි අපි ගිය සතියේ කතා කරේ. ඒකෙත් පැය 3ක් පැය 2කමාරක් විතර අපි කතා කරා. 2කමාරක් 3ක්. ඉතින් ඒකේ වීඩියෝස් ලබා ගන්න කැමති අය මෙසේජ් එකක් දාලා තියන්න. එතකොට අපි රෙකෝඩින්ග්ස් ටික දෙව්මි හරහා ඔබට ලබා දෙයි. Mastering the demand and supply in trading, demand and supply කරන current, understand balance between buyers and sellers. දැන් buyers and sellers කියන ඔබ දන්නවා. Techniques to identify trends and shift in the market segment. Techniques මොනවද technique? market segment එකේ news බලන්න ඕනේ. දැන් ඊයේ දිනේ ජනාධිපතිවරයා සිරස කතා කරා යම්කිසි ඉන්ඩස්ට්‍රීස් ගැන ඒගොල්ලෝ බලාපොරොත්තු තියාගෙන ඉන්නවා කියලා. ඉන්ඩස්ට්‍රීස් ටික ඇලර්ට් එකේ ඒගොල්ලෝ ඉන්න ඕනේ. ඒතර කෘෂි කාර්මාන්තයට සෝලාර් ප්‍රොජෙක්ට්ස් අන්න ඒවත් අපි ඇලර්ට් එකේ සිටිය යුතුයි. ටූරිසම් very key. tourism හරි sensitive හැබැයි නේ. tourism එකපාරට අරුගම්බේ ගහනවා කිව්වොත් ඩෝංගල් tourism වැටිලා. අරුගම්බේ ගහන්නේ නැහැ කිව්වොත් ආයි tourism උඩට ගියා. ඒව හරි sensitive areas. හැබැයි මොන එක develop වුණත් ඔයගොල්ලෝ මතක තියාගන්න banking හරියට ඔයගොල්ලෝ ඉන්වෙස්ට් කරලා තිබ්බනම් පටන් ගන්න තිබ්බනම් තවත් හොඳයි. ඒ දැන් කරනවා නම් පරිස්සමෙන් කරන්න ඕනේ. හරි economic 1.5 times book value trade වෙන්න පුළුවන්.
right at least one book value බලන්න ඒක book value එකට තව යන්න තියෙනවා හැබැයි මේ මතක demand supply අනුව demand supply දැන් මේක මොකක් හරි වෙලා ප්‍රශ්නයක් වුණොත් රටේ can we expect market drop further මොකද අපිට හරියට කියන්න බෑ market drop අපි ඒක timing of the market කතා කරමු පොඩ්ඩක් ඉන්න මම මේ ටික theories ටික ඉවර කරලා අපි ප්‍රශ්න Q&A sessions questions ටික දාගෙන යන්න මම උත්තර දෙන්නම් theories ටික අපි දැන් ඉවර කරමු දැන් අපිට පැයකට ආසන කාලයක් හිටියා ගොඩක් අය work කරන ගමන් ඉන්නේ ඒ වගේ දේවල් තියෙනවා ඒ නිසා මේ challenges ටික නැති වෙන්න ඉක්මනින් මම මේ ටික slides ටික ඉවර කරලා අපි තව Q&A යමු understand the balance between buyers and sellers right අපි කතා කරන්නේ right then next one local and international news බලන්න ඕනේ. Analyzing news for trading insights. How local economic news affects stock market. Local news ටිකක් අපි දැන් බලමු. Internationally අපි කතා කරන්නේ international news ඩොනල්ඩ් ට්‍රම්ප්ගේ පත්වීම කොහොමද අනේ ඒ වගේ බලන්න. ඊට පලස්තීන්, ඊශ්‍රායල් ඔය countries වල තියෙන ගැටලු බලපානවා. Then real time market analysis අපි කතා කරා. Applying learning strategies during live market sessions. Observing market movement and making tactical. The market movement අපි දැක්කනේ එක ජෝන් කීල්ස් එහෙම commercial යන විදිහට අපි decide කරා හරි. අපි ගිහිල්ලා seller ගෙන් කලබල වෙලා ගන්න ඕනේ නැහැ. මතක තියාගන්න මේ වගේ market එකකින් කලබල වෙලා seller ගෙන් ගන්න ඕනේ නැහැ. buyer ගේ level එකේ දාලා හැමින් buy order එකක් දාලා තියාගන්න. ඒක automatically ඔයාගේ account එකට fill වෙයි. Theories. මොන theories? Effective market hypothesis කියලා කතා කරනවා EMH කියලා. This theory suggests that the stock price reflects all available information. ඒ කියන්නේ මේක ඇත්තටම කියන්නේ ඔක්කොම available information process වෙලා තමයි පෙන්නුම් කරන්නේ. දැන් ජෝන් කී stock price එක පෙන්නුම් කරන්නේ all available information. Making it impossible to consistently achieve higher than average return. දැන් හරි information ටික දැන් market එක යනවා නම් ඔයාලට return එකක් ගන්න බෑ. රිටර්න් එකක් ගන්න පුළුවන් වෙන්නේ අන්සර්ටනිටි එකක් ආවොත්. ඒ කියන්නේ මම හැමලම කතා 2020 කොවිඩ් ලොක්ඩවුන් වල රට ඉවරයි කියලා දීපු කට්ටියට ඔන්න උත්තරේ අපි ඒ දවස්වලම ලයිව් කතා කරා. ඒ ලයිව් කරේ වීඩියෝස් විශේෂයෙන් මේ YouTube channel එකත් පටන් ගත්තේ ඒ කාලේ මොකද මිනිස්සු දැනුවත් කරන්න අපිට උවමනාවක් තිබ්බ හින්දා. දැන් බලන්න 2020 දී මාකට් ඩවුන් එකේදී කමර්ෂල් 50ට වැටුණා ඊට පස්සේ 100ට ගියා. ආයි 2022 දී කමර්ෂල් 50ට එන අරගලයේදී 22 දී ආයි 100ට ගියා. ඒකට අමර කුමාර දිසානායක ජනාධිපති වෙනවා මාලිමා වෙනවා අම්මෝ බයයි කියලා බීතියක් ඇති වුණා කමර්ෂල් බැංක් 79ට ආවේ. ඒකටත් අපි ලයිව් කරා. කිව්වා හොඳයි. ආයිද 120ට ගියා. දැන් ආයි ඔපචුනිටි එකක් ආවොත් ඔබ ගාව කැපිටල් තියෙනවද නැද්ද? අඩුම ගානේ ලක්ෂ 5ක් to 1 million තියෙනවද නැද්ද? තියෙනවා නම් yes කියලා දාගන්න නැත්නම් no කියලා දාගෙන යන්න. ඒ දැනට මම ඉක්මනට පරිවිඩයක් දෙන්න. හරි තියෙන කට්ටිය සජිත්, කෞෂි, පැතුම්, ජනක, සඳරුවන් අසින්දු so no කියලා සඳරුවන් තියෙනවා අපි නම් earnings හදා ගන්න ඕනේ මනෝජ් දිමුත් මදුරංග yes ගොඩක් අයට තියෙනවා දැන් මේ funds ටික ලෑස්ති කරගෙන ඉන්න ඒක තමයි මම ඔයගොල්ලන්ට දෙන්නේ මට පේන විදිහට මම ඇනලයිස් කරන විදිහට දෙසැම්බර් මාසයේ ඔයාට opportunity එකක් එන්න පුළුවන් ඒක ලියලා තියාගන්න අද දවසේ මම කිව්වා දෙසැම්බර් මාසයේ ඔයාට opportunity එකක් එන්න පුළුවන් buy කරන්න ඒත් එක්කම රටට හිතාගන්න බැරි නිවුස් එකක් ලබන අවුරුද්ද වෙන්න පුළුවන් මේ දෙසැම්බර් වෙන්න පුළුවන් නෙගටිව් නිවුස් එකක් ආවොත් අපි දන්නේ නැහැ මොකද නිවුස් එක මට කියන්න බෑ උල්කාපාතයක් වැටෙයිද රයිට් එක්ක සහරාන් hina වෙලා මතුවේද ඒ වගේ ඒව මට කියන්න බෑ මොකද්ද කියලා මම ඇස්ට්‍රොලොජි කෙනෙක් නෙමෙයි ඒ වරන් බෆෙට් කියන්නේ wait for uncertainties uncertain මම එක්තරා මූවි එකක් බැලුවා එක ඉන්වෙස්ටර් කෙනෙක් right ඔගොල්ලෝ වගේ එයා කොච්චර එක්ස්ටෙන්ට් එකට ගියාද කියලා එයා natural disaster create කරනවා මේ stock market එකේ profit ගන්න. ඕල් මතකද ඩුබායි වල වැස්සක් ලොකු වැස්සක් ආවා. ඒකට stock market එක දිහා බැලුවද ඩුබායි. ඒතර මේ වැස්ස artificially create කරපු එකක් කියලා ඔයගොල්ලෝ දන්නවද? දන්නවනේ yes කියලා දැන් ඩුබායි පැත්තේ ඉන්න ඉන්නවා artificially ඒගොල්ලෝ try කරනවානේ වස්සන්න. මම මේ කතා කියන්නේ මේ කතාව ඔයගොල්ලෝ ඉදිරියේදී ඉලොන් මස්ක් ඇවිල්ලා ඉන්නේ. ඩොනල්ඩ් ට්‍රම්ප් එක ඉලොන් මස්ක් ඉන්නේ. කොච්චර ආටිෆිෂල් දේවල් කරන්න පුළුවන්. right and right so Roshini Tilina is also very good there Dubai වල ඉන්න හින්දා he knows මොකද ගිය පාර මම ගියපු හින්දා මේ real estate market එක ගැන කතා කරස්නේ සමහර real estate එකේ apartments මොකද ඒ වතුර ගලා යන ක්‍රමවත් හදලා නැහැ. ඒ නිසා ඒ කාපාක් තනිකර ෆුල් වුණා fill වුණා කියලා කිව්වා.
දැන් ඒකට ෆිල් වුණාම ඒ කාස් වලට මොකද වුනේ? ඉන්ෂුරන්ස් ඉන්ඩස්ට්‍රි එකට මොකද වුනේ? මාර දේවල් වුණා. ඒක හරි ඉන්ටරෙස්ටිං කේස් ස්ටඩි එකක්. ඉගෙන කතා කරන්න වෙලා මදි. ඒත් ඔයගොල්ලෝ මම එක එක්තරා මූවි එක එයා කරනවා නැචරල් ඩිසාස්ටර්ස් හදනවා. හදලා මාකට් එක වටනවා. මාකට් එක වටලා ෂෙයාර්ස් කලෙක්ට් කරගන්නවා. ඒක නැචරලි ආෆ්ටර් මාස 3කින් 6කින් අවුරුද්දක සෙටල් වෙච්ච ගමන් මෙයා ඒක මැසිව් amount එකට විකුණනවා. රයිට්. ඔන්න පොඩි කතන්දරයක් කිව්වේ. ඕක අපි සූදානම් වෙලා අර ඉමර්ජන්සි අර ඉන්වෙස්ට්මන්ට් ෆන්ඩ් එකක් හදලා තියාගෙන මේ ඔපචුනිටිස් ගන්න. රයිට්. අර වගේ ඔපචුනිටි එකක් ආවොත් you should be able to buy. එතකොට හොයන්න බෑ අයියෝ මං ගාව සල්ලි නෑ ඒව නෑ. රයිට්. රයිට්. then demand and supply theory අපි explain කරා. basic economic principles, stock market ගැන කතා කරා. practical teaching how to read order books ගැන කතා කරා. then number 3 මතක තියාගන්න ළමයි මේ වැදගත්ම මේ දේ මම හැම වෙලාවෙම ඔයගලන්ට කියන්නේ fundamental analysis. මොන trend එක බැලුවත් මොන buyer and seller බැලුවත් fundamental analysis කරන්න ඕනේ. fundamental analysis කරන අය කරන දන්නේ නැති අය නෝ කියලා දාගෙන යන්න බෑ. කරන්න දන්නේ නැති අය නෝ කියලා දාන්න. ඔපැතුම අහලා තියෙන අවස්ථා මූවි කියලා මම ඉක්මනින් දැනුවත් කරන්න මම මාස දෙකකට කලින් බැලුවේ. ඊට පස්සේ තව එකක් බලන්න ඩම් මනි කියලා මූවි එකක් තියෙනවා. it's a nice movie. අපි පුළුවන් නම් දවසක දාලා අපි ඔක්කොම live බලමු මේ මූවි එක ඩම් මනි කියලා. so Rohan says no, Jari says no. fundamental analysis දන්නේ නැත්නම් අපේ අර වීඩියෝස් ටික දැන් උගලම බැලුවද? stock market වීඩියෝස් ටික Rohan and Jayani stock market වීඩියෝස් ටික බැලුවද? අර දෙවිමිගෙන් අහන්න stock market lessons වලට access ලබා ගන්න ඒ වීඩියෝස් 30 ගානක් තියෙනවා. ඒ ඔක්කොම බලන්න ඕනේ fundamental. දැන් බලන්න පැතුම් වගේ අය work seasonal investors knowledgeable කට්ටිය. මధుර අපි level එකට යන්න right to an extent. Damani is also a nice movie. trend එකක් හදලා market එක analyze කරලා fundamental තමයි එයා IDC දාලා ඊට පස්සේ එයා trend එකක් හැදෙනවා. එයා දන්නේ නැතුවම trend එකක් හැදලා market එක crazy prices වලට යනවා. අපි ඒක ගැන බලන්න මේ movies ඒව මොකක් වැදගත්. ඒතකොට ෆන්ඩමෙන්ටල් ඒ කියන්නේ NAV එකට වඩා අඩු මාකට් P එකට වඩා අඩු එහෙම නැත්නම් ඩිවිඩන්ඩ් හොඳට ගෙවන කම්පැනිස් වල ආයෝජනය කිරීම වැදගත්. මොන ස්ටොක් එක buy කරත්. method of evaluating stock by analyzing its financial health of the company. ඔන්න financial health එක බලන්න. අපි ගිය සතියේ කතා කරා health කියලා. මේ අපේ physical health. අපි ඕනම පුද්ගලයෙක් අපි blood sugar බලනවා, cholesterol බලනවා, pressure බලනවා. ඉතින් ඔබ තරුණයි නම් 18යි 25යි නම් ඔබ ඒ ගැන බලන්න නැතුව ඇති. ඒත් ඔබ දෙමාපියන් ඒකට යොමු කරන්න ඕනේ. කොලෙස්ටරෝල් වැඩි නම් ඔන්න හෙල්ත් එක එච්චර හොඳ නැහැ. ෂුගර් වැඩි නම් හෙල්ත් එක හොඳ නැහැ. ප්‍රෙෂර් වැඩි නම් හොඳ නැහැ. මම ගිය සතියේ කතා කරා මගේ පර්සනලි මම එක්ස්පීරියන්ස් කරපු එකක්. මගේ ෆාදර් පියා අවුරුදු 48 දී heart attack එකක් වෙලා හදිසියෙන් නැති වුණා. එතකන් එයා ඩිරෙක්ටර් කෙනෙක් හොඳ ලෙවල් එකේ හැම වෙලාවෙම හිටියා. ඒත් අපිට ඒ ලොස් එක දරා ගන්න බැරි වුණා. රයිට් P එක නැති වෙනවා කියන මට අවුරුදු 18යි අවුරුදු A level වලට මාස 3යි. රයිට් ඉතින් හෙල්ත් එක ගැන අනිවාර්යෙන් අපි අවධානය යොමු කරනවා. ඒක තමයි මේ ප්‍රෝග්‍රෑම් එකේ මතක් ඉන්වෙස්ට් කරන කට්ටිය ඩෙෆිනිට්ලි ඔයගොල්ලෝ සල්ලි හොයනවා වගේ ෆැමිලි එක ඔයගොල්ලෝම ඕනේ. ඒ නිසා ඔයගොල්ලෝ පරිස්සමෙන් ඔයගොල්ලෝ හෙල්ත් එක බලන්න ඕනේ. ඒ වගේම තමයි හෙල්ත් එක බලනවා වගේ කොලෙස්ටරෝල් වැඩි නම් ප්‍රෙෂර් වැඩි නම් ඒකට බෙහෙත් ගන්නවා වගේ companies වල financial health එකත් බලන්න ඕනේ. companies වල financial health එක බලන්න නැතුව ඕගොල්ලෝ ආයෝජනය කරනවා නම් ඒක ඉතාමත් භයානක තත්ත්වයක්. ඒ කියන්නේ commercial පැත්තෙන් බැලුවොත් company එක ණය අරන් තියනවද? බංකොලොත් වෙයිද? ඒව හැම වෙලාවෙම ratios වලින් පෙන්නනවා. net assets per share right NAV ගත්ත ගමන් පෙන්නුම් කරනවා. NAV ගැන detail videos කරලා තියෙනවා. ඒව බලන්න. නැත්තම් දෙවිමිට කතා කරලා අහන්න කොහොමද ඒ ටික බලන්න. including revenue ඒ කියන්නේ ආදායම අඩුවනේ profit එකක් වෙනවද කියලාවත් බලන්න ඕනේ. company profit වෙන්නේ නැත්නම් ඒක company ටිකක් බයනකයි. growth prospects ඉදිරියේදී growth වෙන්න growth එකක් තියෙයිද? practical teaching තියෙනවා. walk through අපි live example එකක් කතා කරා how to financial statements and key ratios PE ratio ROE අපි asset value එකක් අපි ratios ටිකක් තවද ඔයගොල්ලන්ට පෙන්නන්න. ටෙක්නිකල් ඇනාලිසිස් ගැන අපි වීඩියෝ එකක් ඔයගොල්ලන්ට දෙනවා. පැය එකමාරක වීඩියෝ එකක් ෆ්‍රී. මේ ඉවරෙච්ච ගමන් දෙවි දෙන්නම් ඒ වීඩියෝ එක ටෙක්නිකල් ඇනාලිසිස් A to Z එකකින් ඉගෙන ගන්න පුළුවන්. ටෙක්නිකල් ඇනාලිසිස් හොයන කට්ටිය. ටෙක්නිකල් ඇනාලිසිස් හොයනවනේ කට්ටිය. අනේ ඒ කට්ටියට අපි වීඩියෝ එක දෙනවා. හැබැයි ටෙක්නිකල් ඇනාලිසිස් ගැන අපි
වොරන් බෆට් කියපු දෙයක් ගැන බලමු. ටෙක්නිකල් ඇනාලිසිස් ගැන වොරන් බෆට් කියපු කියලා දීපු දෙයක් ගැන බලමු. මම දැනට log off වෙනවා. ටෙක්නිකල් ඇනාලිසිස් ගැන වොරන් බෆට් කිව්වේ මොකක්ද? අපි ඒක ගැන බලමු. මොකද ගොඩක් අය මේ ටෙක්නිකල් ඇනාලිසිස් හොයනවා. ඒ වරද්දක් නෙමෙයි, හරි දෙයක් නෙමෙයි. පොඩ්ඩක් මේක හුඟක් සාවධානයෙන් අහගෙන ඉන්න. එහෙනම් නැත්තම් පේන්නේ නැත්තම් කියන්න I will later කියලා. එහෙනම් නැත්තම් පේනවනම් yes කියලා දාන්න. එහෙනම් නැත්තම් chat box එකට දාන්න. මම දන්නවා ඇහෙන්නේ පේන්නේ කියලා. Then I got very interested in technical analysis and I got very interested in technical analysis and charted stocks and then all kinds of crazy things, hours and hours and hours and then I got very interested in technical analysis and charted stocks and then all kinds of crazy things, hours and hours and hours and save money to buy other stocks and tried shorting and I just did everything. And then when I was either 19 or 20, and I can't remember exactly where I did it or something, I picked up a book someplace. It wasn't a textbook at school, but it was in Lincoln, Nebraska. And I looked at this book and I saw one paragraph and it told me I'd been doing everything wrong. I just had the whole approach wrong. I thought I was in the business of trying to pick stocks that would go up. And in one paragraph, I saw that was totally foolish and I left. I brought something that it's really interesting. Let's put up, what do we call this chart? Don't think we, oh, here we are, yeah. Let's put up illusion 1. Done. Yeah, there we have it. Now if you look at that, some people will see two faces, some people will see a base, and some people will look a long time and only see two faces. But the mind flips from one side to another, and that's there's some name for it that they call it ambiguous illusions or something of the sort. There's other things that talk about aha moments or in the old comic strips with Popeye, Wimpy would have a little balloon over his head and the light bulb would go on. There's this point where all of a sudden you see something you haven't seen. Well, it took me, I had an illusion that I was looking at, we'll say in that one, two phases. Go to the වොරන් බෆට් කියන්නේ ටෙක්නිකල් ඇනාලිසිස් ගැනට එයා බුක් එකක් කියවනකොට එයා හිතුවා මම කරලා තියෙන හැම දෙයක්ම වැරදි නෙමේකේ කියලා. ඒත් එක්කම අර පින්තූර දෙකක් පෙන්නනවා. ඒකේ illusions දෙකක්. එක පිච් එකක් පෙන්නනවා. එකක් අර වෙනස්. ඊට පස්සේ අර එකපාරට අදහසක් ඇවිල්ලා ලයිට් බෝල් එකක් බලන කතාවක් කියනවා. ඊළඟ එක වැදගත් වෙනවා බලමු. Let's go to the one labeled 2. And if you're looking at it from one side, it looks like a rabbit. And if you look the other way, it looks like it. හරි ඔයගොල්ලන්ට පේන්නේ මේක මේ සතා කවුද කියලාද? මේ සතෙක් ඉන්නවනේ මේකේ. මොකෙක් වගේද පේන්නේ? What kind of animal do you see? Sajid says rabbit. Others, bird and rabbit, Patum says. So Patum can see 2. Any others? Only 2 people. දෙන්නයි answer කරේ. ඒ කියන්නේ දෙන්නයි alert එකේ ඉන්නේ. අනිත් අය කොහොම?
actively live සම්බන්ධ වෙන්න ඕනේ. You must be able to answer this. Rabbit and bird. දැන් කට්ටි දෙකම පෙනේ. මොකද දැන් දෙන්නේ කාන්සර් කරා. fast වෙන්න ඕනේ. දැක්කද? if you ඕන fast වෙන තරමට තමයි result එක එන්නේ. right. අපි දැන් වොරන් බෆට් කියන ඔයගොල්ලෝ පේනවා දැන් දෙකක්. එක්කෙනෙක්ට පේනවා rabbit. තව කෙනෙක්ට පේනවා duck කෙනෙක්. දෙකම පේන එක්කෙනෙක් දැන් දෙකම පේන්නේ මොකද දැන් අපි කීප හින්දා. දැන් මේ වගේ ඉක්මනට අයිඩියා වෙලා වොරන් බෆට් මේ ගැන මොකද කියන්නේ? දැන් ස්ටොක් එකක් වුණත් මේ විදිහට දෙපැත්තට එක්කෙනෙක්ට buy පෙන්න පුළුවන් අනිත් එක්කෙනාට sell පැත්ත පේන්න පුළුවන්. එහෙම ඇයි වෙන්නේ? වොරන් බෆට් ගෙන් අහමු. Looking at a duck, and you know, the mind is a very funny place, and I think people call it an apperceptive mass when you have all kinds of things going on in your mind, and they go on for years, and they sit there and get lost, and then all of a sudden you see something different than what you were seeing before. Now, it took me in stocks, which I was intensely interested in. I had a decent IQ, and I was reading and thinking, and you know, and it was important to me to make some money on it. I had every motivation in the world. And then I read a chapter. I read a paragraph, actually, in chapter 8, I think it was, of The Intelligent Investor. And it told me that I wasn't looking at the duck, I was looking, you know, now it was the rabbit, whatever it may be. And whether you call it a light bulb, whether you call it, you know, a moment of truth, whatever it may be. And that happened to me in Lincoln. I mean, it changed my life. If I hadn't read that book, I don't know how long I would have gone on looking for head and shoulders formations and 200-day moving averages and the odd ratios and a zillion things. And I love that kind of stuff. වොරන් බෆට් කියනවා ඉන්ටෙලිජන්ට් ඉන්වෙස්ටර් බුක් එකේ chapter 8 ඒ කාලේ. එයා ඒ කියපු හින්දා එයාගේ ගොඩාක් time. ඒ කියන්නේ ගොඩාක් එයාගේ වෙලාව සහ කාලය ඔක්කොම ඉතුරු වුණා කියලා නැත්නම් අර මොකද daily average moving concept එක. එනන ඒ වගේ දේවල් වලට එයාගේ කාලය යොමු වෙලා නිකරුණේ එයාගේ ජීවිතේ නාස්ති වෙන තිබ්බා කියලා තමයි එයා කියන්නේ. මම නෙමෙයි කියන්නේ වොරන් බෆට්. ඒතර ඔයගොල්ලෝ ඩිසයිඩ් කරන්න මොකද්ද ගන්න තියෙන්නේ. ටෙක්නිකල් ඇනලිසිස් බලන කට්ටිය. සමහර ටෙක්නිකල් ඇනලිසිස් බලන කට්ටිය ඉන්නවා. ඒක හරි යන විදියක් තියෙනවා. බට් වොරන් බෆට්ගේ තියරි එක ඒකයි. Except it was the wrong stuff I was looking at. And I've had that happen, and Charlie's had it happen, I'm sure. And I would say this in terms of predictions, and I know the spirit in which you asked the question, but there's a market out there all the time, and people love to hear predictions. I mean, if I said I was going to offer a bunch of predictions today, I mean, we would have 1 million people here. I mean, they're dying to have predictions, and speeches at Rotary clubs or trade associations or whatever. They just plain love it, and that's what a whole industry is built upon. You know, the people coming out of Washington that talk about political predictions, and I don't read those in the paper at all because it's space fillers basically. And you mentioned Edgar Casey, Ben Graham knew Edgar Casey pretty well, but I just have never seen any utility to any of that at all. There will be some huge surprises in the world. There's no question about that. But I don't think that betting on any specific one is a very smart policy. ඔකලා basically වොරන් බෆට් කියපු දේ තමයි කතා කරේ. එයා කියන්නේ ස්ටොක් මාකට්ස් වල අර predictions බලලා ආයෝජනය කරන්න යන්න එපා. value බලලා ආයෝජනය කරන්න සහ technical analysis සම්බන්ධව එයාගේ මතය තමයි එතයා යොමු කරේ. right. ඔයගොල්ලෝගේ ප්‍රශ්න අහගෙන යන්න chat box එකට දාගෙන යන්න. නැත්නම් අහනවා නම් mic එක unmute කරලා වීඩියෝ එකත් on කරලා අහගෙන යන්න. අපි දැන් Q&A එකට open කරනවා. ඒත් එක්කම questions දාගෙන යන්න මම ආස කරන්න. technical analysis උත්තරය දුන්නා. Theories, behavior. A theory that examines the physical influence on the biasness of the effects of investment decisions. ඒ කියන්නේ behavioral finance කියන්නේ ඔයගේ investment decisions වල බලපාන සාධක. Practical teaching common basis such as
herd mentality කියන්නේ ඔක්කොම දැන් ඔක්කොම banking buy කියනවනේ. ඒතකොට අපි ගිහිල්ලා banking buy කරන එච්චරම සුදුසු නැහැ කියලා තමයි ඒ theories වල කතා වෙන්නේ. එතකොට අපි buy කරන්න ඉත්තේ ලොකු down එකක් red එකක් ආවම තමයි buy කර ගැනීම ඉතාමත් වැදගත්. හරි investor කෙනෙක් කරන්න ඕනේ ඒක. Warren Buffett එහෙම Benjamin Graham ගේ theories වල සඳහන් වෙන්නේ ඒ විදිහට. Herd mentality and loss aversion and how to avoid them by making trading decisions. ඒ වගේ අවස්ථාවක herd mentality එකක් පස්සෙම යන කට්ටිය ඉන්නකොට ඒ මුළු පෝර්ට්ෆෝලියෝ එකම දාන්න එපා. පොඩි ප්‍රමාණයක් වඩ ට්‍රේඩින් එකට කමන්නේ. මම කියන්නේ 20ක් ට්‍රේඩින් පෝර්ට්ෆෝලියෝ එකට කමක් නැහැ. හැබැයි 80ක්ම strong fundamental stocks වෙන්න ඕනේ. Practical teaching බැලුවොත් order book analysis level 2 trading කතා කරා. How to read in real time order books. Market news and stocks practical application. Filter relevant news. ඒ news බලලා decisions ගන්නකට කතා කරා. Real time trading strategies, live trading strategies, some day trading. Risk management, වැදගත් වෙන risk management, practical approach, participants to stop loss එකන එකව stop loss එකන අපි හිතමු commercial bank උඩින් ගිහලා ගන්නවා 114න්. හැබැයි 110ට වටනොත් ඉතින් පළලට වටනොත් ඉතින් විකුණලා අයින් වෙන්න ඕනේ 199ට එනකන් ඉන්න ඉස්සෙල්ලා. portfolio diversification ඉතාමත් වැදගත්. අපි කතා කරපු දෙයක් තමයි මේ theories වල ඒවා. දැන් අද trading class එකේ ගොඩක් මේ theories කතා වෙන්නේ නැහැ. මොකද මේ අද trading class එකක් මට theory class එකේ දේවල් වලට online access ගන්න පුළුවන් ඒ වීඩියෝ පාඨමාලාවට දෙවිමිට message එකක් දාන්න. right අපි question and answers දැන් open කරනවා. ඔයාලට mic එක unmute කරලා video එක on කරලා අහන්න පුළුවන්. කෙනෙක් අහනවා what is all ASPI up කියලා. ASPI up කියලා කියන්නේ all share price index up කියන එක. මම recommend කරනවා මේ ඒව දන්නේ නැති කට්ටියට අර access එක ගන්න. ඒතකොට වඩ videos 30 ගාණක් බලන්න පුළුවන්. එහෙම නැත්නම් already නැත්නම් wealth management course එක ඊළඟ අවුරුද්දේ ජනවාරි පටන් ගන්නවා. මේ දවස් හෙට වගේ ඒගොල්ලෝ launch කරයි විශේෂ discount එකට ඔයාලට ලබා ගන්න පුළුවන්. ඒකේ ඔක්කොම videos include වෙනවා about money management, stock market වගේ මේ සල්ලි නැති කට්ටියට සල්ලි earn කරන ක්‍රමවේදයන් ඔක්කොම දේවල් තියෙනවා online classes එක. ඒක දෙවිමිගෙන් අද නෙමෙයි හෙට. අද දෙවිමි full දෙවිමිට ආශය ඒගොල්ලෝ ටිකක් tight අද මේගොල්ලෝගේ class එක යන හින්දා මේක දැන් බලපු නැති කට්ටියට recordings ලබා දෙන්න සහ ඔයගොල්ලන්ට recordings අවශ්‍ය නම් අපි ලබා දෙනවා ටික කාලයකට. ඉතින් ඒවට සම්බන්ධ වෙන්න how to calculate cash flows right questions දාගෙන යන්න cash flow ගැන අපි වටිනා වීඩියෝ එකක් තියෙනවා. ඒවා ඔයගොල්ලන්ට share කරන්න. මේ mastermind website එක දැකලා නැති කට්ටිය බලන්න ගිය අවුරුද්දේ 2023 තිබ්බ එක අපි 2022 අපේ mastermind team එක තමයි මේ ඉන්නේ. ගිය පාර අපේ BMI CH event එකක් කරා. මේ අපේ තියෙන online courses wealth management personal finance මේ website එක ගිහලා බලන්න. ඒ link එකත් අපි දාන්න. මේ student feedback තියෙනවා ඔයගොල්ලන්ට බලන්න. ඒකත් වටිනවා. certificate award ceremonies තියෙනවා. testimonials students ලගේ. එතකොට books publish අපි ළඟදී තව book එකක් සිංහල book එකක් launch කරා BMI CH එකේ ඔයගොල්ලෝ දකින්න ඇති. ඒත් එක්කම මතක් කරන්න ඕනේ business club එකට ඔයගොල්ලෝ join වෙන්න අවස්ථාවක් තියෙනවා. මේක සම්බන්ධ වෙන්න business club එකේ දේවලුත් අපි තියෙනවා. right අපි ප්‍රශ්න ටිකට උත්තර අහගෙන දීගෙන යමු. අපි බලමු එක ප්‍රශ්නයකට. right which companies will get the benefit of reselling vehicle import so I think import ban එකේ එතකොට automobile vehicles බලන්න. එතකොට leasing companies banks benefit එකක් එන්න පුළුවන්. how to calculate free cash flow කියලා අහලා තිනවා. ඒ free cash flow එකේ වීඩියෝ එකක් අපි group එකට දාන්න. group එකේ නැති කට්ටිය intelligent investor එකේ group එක නැති කට්ටියට all private message එකක් දාන්න දෙමු. ඒක ඔයගොල්ලෝට එවයි. news හොයාගන්න හොඳ sites. so lbo.com අපි ගැන කතා කරමු. ඒකට මම ආන්සර් එකක් දීලා ඉන්නවා. මේ අපේ business club එකේ දේවල් අපේ Christmas මේක තියෙනවා. right මේ screen එක පේනවා ඇති. right නැත්නම් screen එක frozen. right ඉතින්
මේ ඔයගොල්ලන් business club එකට join වෙන්න පුළුවන් අපේ මේ Christmas dinners lunches තියෙනවා CSR projects තියෙනවා ඒවට join වෙන්න පුළුවන් ඒවත් එක්ක සම්බන්ධ වෙන්න ඊට පස්සේ business news ගැන අහලා තියෙනවා මම sites වගේක් පෙන්නන්න මම ගොඩක් use කරන site එකක් ඔයගොල්ලෝ එක්ක share කරන්නම් ඔව් right ඔයගොල්ලෝ පේනවා ඇති මේ generally මේකේ news සාමාන්‍යයෙන් වැදගත් අපිට ට්‍රම්ප්ගේ win එක ගැන තියෙනවා then John Keys records continued growth momentum කියලා තියෙනවා එතකොට ඔයාලට මෙතන click කරලා බලා ගන්න පුළුවන් මොකද එතනින් කියන්නේ කියලා records continued growth momentum T20 T20 නෙවෙයි Q2 එකේ එතකොට main topics බැලුවොත් towards corruption opinion corruption towards a corruption free Sri Lanka ඒ ගැන කතා කරලා global competitiveness risk economic cost and cargo ගැන කතා කරලා තියෙනවා Hemas holding boost profitability through efficiency and challenge in market කියලා දාලා තියෙනවා ඉතින් මේවා ඔයගොල්ලන්ට business news සම්බන්ධව මේ ඕන තරම් මේ දේවල් තියෙනවා මේ interest rates fluctuations Fitch downgrades upgrades මේ කොටගල plantation ගැන මම දැක්ක එකක් තියෙනවා මේ Fitch downgrades කොටගල plantation Sri Lanka position as a new one so the may වගේ news sites then economic next කියලා එකක් තියෙනවා for local news sites then international one CNN BBC and Bloomberg වගේ දේවල් වැදගත් වෙනවා right තාම මොනවද ප්‍රශ්න ඉතින් අපි තව විනාඩි කීපයකින් අද session එක trading session එක නිමා කරනවා ඒත් එක්කම ඔයගොල්ලෝ තියෙන ප්‍රශ්න ගැටලු අහගෙන යන්න මම මේකට one by one උත්තර දීගෙන යන්න right එක්කෙනෙක් ආතින මේ all share price index එක කියන්නේ මොකද්ද මම ඒක all share price index කියන්නේ සීල කොටස් මිල දාශකය ඒක තමයි බේසික් මේක ඒක කොටස් වලද පොළ ඉහළ ගියා කියලා හඳුන්වන්නේ සීල කොටස් මිල දාශකය කියලා all share price index සීලු සමාගම් වල කොටස් වල ඉහළ යාම තමයි ඒකෙන් පෙන්වුම් කරන්නේ එතකොට ඒක load වෙමින් පවතිනවා right load වෙමින් පවතිනවා මෙන්න සීල කොටස් මිල දාශකය කියන්නේ මේක මේ කියන්නේ මම දැන් බලන්න උදේ අපි කතා කරා උදේ ඉහළ ගියා අපි කතා කරනවා යම් කිසි පහළ යාමක් වාර්තා වුණා උන් කිසි ඉහළ යාමක් ඊට පස්සේ නැවත පහළ ගිහිල්ලා මේ ලෙවල් එකේ වගේ ට්‍රේඩ් වුණා S&P 500 මිල දාශකය ඉහළ ගියා මේ දවසේ තව ට්‍රේඩ් වෙන වෙලා තියෙනවා තව දෙකමාරට මාකට් ක්ලෝස් වෙනවා යම් කිසි පසුබෑමක් ලක් වෙලා තියෙනවා S&P දවස් අවසානයේ මේක ඔන්න මෙන්න වැටෙන්න වගේ තියෙන රතු පාටට 0.3යි 0.2යි ඉතින් මේක වැටෙන්න පුළුවන් කියලා පෙන්වුම් කරනවා right ඔයගොල්ලන්ගේ ප්‍රශ්න වලට මම උත්තර දීගෙන යනවා ඒත් එක්කම කැමති කට්ටිය වීඩියෝ එකත් ඔන් කරලා මයික් එකත් ඔන් කරලා ප්‍රශ්න අහන්න කැමති කට්ටිය live අනිත් අය chat box එකට දාන්න යන ඒවා මම උත්තර දෙනවා where can I find updated whitelist එක guys ඔයගේ අදාළ stock brokering from the stock brokering firm you can ask so they will give you that show me the way of buying ACE index through index you can't buy but you can buy the shares so all share price index I showed which companies will get benefit අපි answer කරා crash flow කතා answer කරා news වාගන්න හොඳ sites answer කරා day SPI being down mean කෙනෙක් මනෝජ හුවා what is SPI up and down I explained that ඒ කියන්නේ SPI කියන්නේ සීල කොටස් වල මිල ඒ කියන්නේ හැම කොටසක weighted average එකක් ගන්නවා 1989 equals 100 කියලා ගන්නෙ 1989 equals 100 base year is 100 ඒතර එදාට සාපේක්ෂව index එක 12735යි right so trading technical analysis we are giving a full video ඒවත් අපි දෙනවා where can I find updated corporate disclosure කියන්නේ මොකද්ද corporate disclosure good thing වටින තව දෙයක් තියෙනවා මම කතා කරන්න මේ website CSA website is a very important website ඔය එතනට ගිහිල්ලා හැම දෙයක්ම එතන තියෙනවා for example today market news වලට බලන්න පුළුවන් මේ companies වල trading halted lifted මෙන්න Ceylon Coast Stores corporate disclosure
disclosure කියන්නේ some company has something to tell the public, they will give a disclosure. එතකොට ඔයාලට ගිහලා මේ වගේ click කරලා you can go to the site and go and look into live බලන්න පුළුවන්. Silol Cold Stores redesignation of a director is to inform you that review of recommendation of nominations and governance committee company, the board of directors resolved to resignate Dr. Vijayaratna as an unindependent. So මෙයාව අයින් කළා. Company with effect from 1st of January. And doctor does not satisfy the criteria on independent as per the listing rule. So he's not satisfy the criteria. Because of that, he will be removed කියලා තියෙනවා CSC website එකේ. So there will be like announcements like that. Access engineering. Right, there's a disclosure. අදාළ information. හැම company එකම details බලන්න ඕනේ. You must slowly take about few weeks ටිකක් අරගෙන හොඳ stocks ටික pick කරගන්න. ඊට පස්සේ ඒ ටික alert එකේ හිටියනම් හරි. Corporate disclosure establishment for psychology based union cultural product facility in Sri Lanka rebuild operations. So there's a build, operate and own project going on, right? Minister of Health, Sri Lanka Energy, Sri Lanka International Access Engineering. So these announcements are බලන්න පුළුවන්. Okay, තව මොනවද questions තියෙන්නේ? It's a good time to enter banking. Is it a good time to enter to buy high, sell high concept? Yeah, so it's a high risk. For මේ level එකේ මම කිව්වේ 10%ක් විතර මෙතනින් පටන් ගන්න buy කරන්න. ඊට පස්සේ තව 20ක් buy කරගන්න. ඊට පස්සේ ලොකු drop එකක් ආවොත් පල්ලෙහෙන් buy කරගෙන තියාගන්න. December funds එකකුත් තියාගන්න. කලෙක්ට් කරන අපිට හරියට time ගන්න බෑ මෙයා. That is why. ඉතින් ඔයාලා invest කරනවා නම් then you must start. වත්කම් උගස් කර නබගෙන මගින් මොකද නැහැ. සතිශාහලිත වත්කම් උගස් කර ගැනීමෙන් ආයෝජනය කර ගැනීම හොඳ නැහැ. ඔයා cash flow එකක් හදා ගන්න ඕනේ. whatever cash inflow that come to you, ඔයා ඒක ආයෝජනය කරලා කමක් නැහැ. මොකද වත්කම් උගස් කරලා දැම්මම මාකට් එක යම්කිසි slow down එකක් ආවොත් ඔයාට ටික කාලයක් මාකට් එකේ සල්ලි හිර වෙනවා. ඒක ආයෝජනයක් විදිහට හිතන්න ඕනේ. ඒ කියන්නේ FD එකක් දැම්මම 3 months 6 months 1 year FD එකක් දැම්මම වගේ හිතාගෙන තමයි ආයෝජනය කරන්නේ. මොකද ඔයා වත්කමක් උගස් කරලා 12%ක් 15%ක් අරගෙන ස්ටොක් මාකට් එකේ දාලා ස්ටොක් මාකට් එක අවුරුද්දක් දෙකක් යන්නේ නැතුව තිබ්බොත් ඔයාට ඒක මේක ගාන ගෙව යන්න වෙනවා. ඉතින් අලුත් ආදායම් මාර්ග ටිකක් හදාගන්න. Okay guys, ඉතින් ප්‍රශ්න right. What are the benefits of keeping strong fundamental stocks as to trade? First we have to have number 1. දැන් තමයි දැන් මේක පටලවා ගන්න. Number 1 trade කරන්න ඉස්සෙල්ලා මෙහෙමයි. ළමෙක් පොඩි ළමෙක් ඉපදුනන් පස්සේ එකපාරට මීටර් 100 දුවන්නේ නැහනේ. ඒක තමයි මීටර් 100 දුවන එක තමයි 100 මේ ට්‍රේඩින් කියලා හිතන්නකෝ. ඒතර ඉස්සෙල්ලා බිම දන ගගහ ඇවිදින්න ඕනේ. බිම දන ගගහ යන්න ඕනේ. ඊට පස්සේ වැටි නැගිටින්න ඕනේ. ඊට පස්සේ හැමින් ඇවිදින්න ඕනේ. යම් කිසි මොකක් හරි එකක් අල්ලගෙන ඇවිදින්න. අන්න ඒ process එක තමයි stock market එකේ ඉස්සෙල්ලා ඔයා stock market එකේ fundamental දේවල් ඉගෙන ගන්නවා. NAVP කියන basic එක හදා ගන්න ඕනේ. 80% strong fundamental stocks portfolio එකේ තියෙනවා. අන්තිම එක තමයි අර වගේ trading opportunities. ඒ කියන්නේ ලොකු market bull market එකට ඔයාලට buy high sell high කර යන්න පුළුවන්. ඒ නිසා ඒ ටික ඒ පියවර ටික ඒ විදිහටම යන්න, right? Right. What is the easiest way to become a registered investment advisor of say, Securities Exchange Commission කියලා අහනවා. I'm an undergraduate or Securities Exchange Commission එකේ course එක කරන්න ඕනේ. එතකොට registered investment advisor කෙනෙක් වෙන්න පුළුවන්. ඒක CSC website එකේ තියෙනවා. ඔකලම ඉතින් මේ දේවල් ටික ඔයගොල්ලන්ට share කරයි. තව දේවල් තියෙනවා නම් අපේ ඉස්සරහට එන programs වල join වෙන්න. ඒත් එක්ක 1-to-1 private consultation ඔබට මාත් එක්ක කරගන්න පුළුවන් 1-to-1. ඒ කියන්නේ ඕනම ප්‍රශ්නයක් 1-to-1 half an hour ඒ වගේ slots තියෙනවා. doctor කෙනෙක් consult කරනවා වගේ කියන්නේ medical doctor කෙනෙක් consult කරනවා appointment එකක් දානවා වගේ ඒ වගේ exclusive time එකක් හදාගෙන ඔයාලට මාව හම්බෙලා ඔගේ personal දේවල් කතා කරගන්න පුළුවන්. So S&P SL20 is it changing frequently? And generally මාස අවුරුද්දකට එකපාරක් වගේ trade change වෙන්නේ. Latest update එක in our mastermind YouTube channel we have updated. Right. Okay guys, so I wish you all the very best. Trading class එක අද නිමවටපත් වෙනවා. Online trading access ගන්නවා. ඔයගොල්ලන්ට online trading ගන්න ඕනේ නම්
WhatsApp number එකක් දෙන්නම්. ඒ WhatsApp number එකට WhatsApp විතරක් කරන්න. call කරන්න එපා. Say that you want to open a what are the supports we can use? Stockbroker කෙනෙක්ගෙන් expect කරන්න පුළුවන් දේ you can open the account. You can get online platform මම පෙන්නුවා වගේ ඊට පස්සේ ඔයාලට online trade කරනකොට stock brokers ලගෙන් ඔයාලට research reports ඒ ටික ගෙන්නගෙන you can use your own ඔගේ මූල දැනුම අවබෝධය පාවිච්චි කරලා you can invest, right? මේ number එක not 7 මම chat box එකට දාන්නම් not 77 566 2348 මේ number එකට WhatsApp පණිවිඩයක් විතරක් දාන්න CDS ගිණුමක් විවෘත කරන්න අවශ්‍ය අය සහ online trading platform ගන්න. WhatsApp පණිවිඩයක් විතරක් දාන්න. If you want to get a what do you call online platform, drop a WhatsApp message. That message will reply you how to get it. How to get a private consultation කියලා අහලා තියෙනවා සජිත්. Yeah. අපේ දෙවිමිට message එකක් දාන්න that you want to get a private consultation, send details, they will send. Dimitri Dadina, thank you, Kila. Thank you for joining. Yeah, so thank you everybody for joining. It's a nice time to share some ideas. ඔයගොල්ලෝ එක බෙදා ගන්න ලැබෙන සතුට වෙනවා. ඒත් එක්කම මම අලුත් ලොකු රාජකාරියක් මේ ඡන්දෙන් පස්සේ බාර ගන්නවා රට වෙනුවෙන්. ඒක ඔයගොල්ලන්ට ලැබෙන්න මේ දැනගන්න ලැබෙයි. ඒ නිසා මම පොඩ්ඩක් slow down එකක් වෙනවා. ඒකත් එක්කම තමයි කලින් ඔයගොල්ලන්ට මේක මට ලබා දෙන්න ඕනකමක් තිබ්බේ මේ live trading session එකක්. සහ ඡන්දෙට කලින් එන්ටර් වෙන එකක් හිමින් ඔයා එන්ටර් වෙන තිබීම වැදගත් කියලා මට හිතෙනවා. මොකද drop එකක් ආවොත් ඔයා එන්ටර් වෙන එක හොඳයි. And we'll take it. So Kaushi says valuable session. Thank you. Thank you කියලා තියෙනවා. Good luck කියලා තියෙනවා. So we'll meet them. සමහර අය we are meet them. Yeah. හෂර දාලා තියෙනවා hint කියලා එක ඡන්දෙත් එක්ක තමයි එන්නේ. ළඟට ඒ කියන්නේ මට appointment letters ඔක්කොම හම්බෙලා තියෙන්නේ. විශේෂ ඔය Dr. Hans Vijayasuriya පත් වුණා වගේ එක යම්කිසි පත්වීමක්. right ඉතින් අපි රට වෙනුවෙන් දේවල් කරන්න තියෙනවා. මම ඒකට එකඟ වෙලා join වෙලා තියෙනවා. ඉතින් ඒවා දැනගන්න ලැබෙයි ඉදිරියේදී. හැබැයි මම කියන්නේ ඔයගොල්ලන්ටත් ඔයගොල්ලන්ගේ income sources වැඩි කරගන්න මේ investment පැත්ත හදාගන්න ඉතාමත් වැදගත් වෙනවා. මේ හදාගත්තොත් ඔයාලට මේ පැතුම් දාලා තියෙනවා good luck. So thank you පැතුම්. You have been a nice person throughout with mastermind. Thank you. හොඳ පුද්ගලෙක් පැතුම්. ඉතින් ඔයගොල්ලන්ටත් මේ වගේ සාර්ථක වෙන්න පුළුවන්. ඉවසීමෙන් කටයුතු කරන්න ඕනේ. මේ විශේෂයෙන් මාකට් ඩවුන්ස් වල මිලදී ගැනීමේදී සහ ඕඩර් බුක්ස් ඇනලයිස් කරගෙන හෙට අනිද්දා සමාන මාකට් ස්ලෝ ඩවුන් ටී. ජෝන් කීස් මගේ පර්සනල් අදහස තමයි දැන් 21යි ගන්නට මොකක් හරි ලොකු drop එකක් ඇවිල්ලා 15 10 වගේ આવොත් ඒ මාර කොන්ටියක් ඔයගොල්ලන්ට buy කරගන්න පුළුවන් නේ. 1 million shares වුණත් 10 million වලට ගරන් දැම්මත් පැටලුවක් නැහැ long term නේ. ඒ වගේ solid shares අපි portfolio තියාගන්න වැදගත් වෙනවා. ඒත් එක්කම stock market stock watch P ratio NAV P dividend yield හැම දෙයක්ම තියෙන ඒ ratios ටික අවශ්‍ය නම් දෙවිමිට message එකක් දාන්න. එයා පාට Devita Shandria will send that to you, right? So I wish you all the very best and we'll meet soon. All the best to all of you and have a good day. Take care.